හරි එහෙනම් අද මාතෘකාව ලියා ගන්න දත්ත සම්ප්‍රේෂණ වේගය. දැන් අපි දත්ත සම්ප්‍රේෂණය කියන්නේ කියලා මොකක්ද කියලා ඉගෙන ගත්තා. ගොඩක් ඉගෙනනවද කියන්නේ මේ දැන් තමයි පටන් ගන්න යන්නේ. හරි. දත්ත සම්ප්‍රේෂණ වේගය දත්ත සම්ප්‍රේෂණ වේගය. හරි. දත්ත සර් සම්ප්‍රේෂණය කියලා කියන්නේ ළමයි. සර් ඔව්. සර් මේ අර ISDN ලක්ෂණ වලට පස්සේ ගොඩක් කරාද සර්? එහෙම දැහුවේ. ISDN වල ලක්ෂණ වලට පස්සේ අපි ගොඩක් කරා කරා සර්. ගොඩාක්ම කළේනේ. හරි සර්. පිටුවද්දයක් වගේ අද වීඩියෝ එක දැම්මම මම ඒ වීඩියෝ එකක් දාලා තියෙන්නේ. හරි සර් මම බලන්න. තුන්වෙනි දවසේ වීඩියෝ එක YouTube නෑ. මං හිතන්නේ තුන්වෙනි දවසේ වීඩියෝ එක ඔයගොල්ලන්ට මම මෙගා ලින්ක් එකක්ද කොහෙද එව්වේ? මෙගා ලින්ක් එකක් හරි ක්ලවුඩ් ලින්ක් එක හරි එවල ඇත්තේ. බලන්න. හතරවෙනි දවසේකදී හරි සර් ඒක මම බලන්න. වීඩියෝස් තුනක් තියෙනවා නෙට්වර්කින් වල YouTube එකේ දාලා. කාට හරි තුන්වෙනි දවස ඕනි වුණොත් මට කියන්න වෙනම මම එතකොට ඒක හොයලා එවන්නම්. හරි. දැන් දත්ත සම්ප්‍රේෂණය කියලා කියන්නේ එක් ස්ථානයක ඇති යම් කිසි දත්තයක් තවත් ස්ථානයකට ළමයි මෙහි විදිහට ගමන් කරනවනේ. එතකොට එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට දත්තයක් ගමන් කරනවට අපි කියනවා දත්ත සම්ප්‍රේෂණය කියලා. එතකොට ඒ දත්ත සම්ප්‍රේෂණය කරන්න නම් ළමයි අපිට මාධ්‍යයක් ඕනි. හරිද? ඒතර මේ මාධ්‍ය කියන එක අපිට භාවිතා කරන්න පුළුවන් මොනවද කියලා ඉස්සරහට මම ඔයාලට ඉස්සරහට කියලා දෙනවා මාධ්‍ය. ඒතර මාධ්‍ය කියන්නේ ඒක වයර් එකකින්ද යන්නේ බ්ලූටූත් ද ඉන්ෆ්‍රාරෙඩ් ද වයිෆයි ද අන්න ඒ වගේ මාධ්‍යයන්. ඉතින් අපි මාධ්‍ය ගැන කතා කරන්න කලින් දැන් ළමයි මෙන්න මේ විදිහට එක තැනක තියෙන දත්තයක් තව තැනකට ගමන් කරන්න කොච්චර කාලයක් ගත වෙනවද? ඕක තමයි අපි මේ බලන්න යන්නේ. දැන් උදාහරණයක් විදිහට ළමයි ඔයාලා ටීවී බලනවනේ. එතකොට ටීවී බලනකොට ඔයාලා හිතන්න මේ ඔයාලට පේන්නේ ITN කියලා. එතකොට ITN එකේ ලයිව් නිවුස් යනකොට ITN එකේ මේ ලයිව් නිවුස් එක ඔයාලගේ ගෙදරට මේ විදිහට සම්ප්‍රේෂණය වෙනවනේ. හරිද? දත්තය මේ විදිහට ITN එකේ කුළුණක ඉඳලා ඔයාලගේ ගෙදරට සම්ප්‍රේෂණය වෙනවා. එහෙම සම්ප්‍රේෂණය වෙන්න කොච්චර කාලයක් යනවද? හරිද? සාමාන්‍ය ඇන්ටනාවකට. වෙන සාමාන්‍ය ඇන්ටනාවක් විතර වහලෙ උඩ තියෙනවා. ඒ වගේම මේ ගෙදර තියෙනවා නම් ළමයි සැටලයිට් එකක්. ඒ සැටලයිට් එකට චන්ද්‍රිකාවකින් මේ විදිහට මේ දත්තය ලැබෙන්න කොච්චර කාලයක් ගත වෙනවද? මොකද චන්ද්‍රිකාවට ඒ දත්තය දෙන්නේ ළමයි මේ විදිහට ලොකු තවත් සැටලයිට් එකකින්. හරිද? මේ විදිහේ ලොකු සැටලයිට් එකකින් තමයි චන්ද්‍රිකාවට දෙන්නේ. එතකොට එයා මෙතන ඉඳලා මෙතෙන්ටම මේක සම්ප්‍රේෂණය කරන්න ඕනේ. ලෝකයේ ගෝලාකාර හින්දා තමයි චන්ද්‍රිකාවක් දාගත්තේ. තේරුණාද? මොකද පෘථිවිය මෙහෙම ගෝලාකාරයිනේ. ඒ නිසා ඇමරිකාවේ තියෙන සැටලයිට් එකකට අපේ සැටලයිට් එකට ඩිරෙක්ට් එවන්න බෑනේ. ඒ ගෝලාකාරභාවයෙන් මිදිලා ගෝලාකාරභාවය අපි ළමයි වාසියකට අරගෙන චන්ද්‍රිකාවක් යවනවා අහසට. ඒතර චන්ද්‍රිකාව හරහා තමයි අපිට තරංගය ලැබෙන්නේ. චන්ද්‍රිකාව හරහා. එතකොට ඇමරිකාවේ BBC කියන නිවුස් channel එක ලංකාවේ රූපවාහිනියට කොච්චර වෙලාවක් ගියාද සම්ප්‍රේෂණය වෙන්න. ඒතර ඒකට අපි කියනවා ළමයි සම්ප්‍රේෂණ වේගය කියලා. මෙන්න මේ සම්ප්‍රේෂණ වේගය මනින්නේ මොනවැන්ද? මොනවද සම්ප්‍රේෂණ වේගය මනින ඒකක? ඔය ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ.
එහෙනම් ලියා ගන්න සම්ප්‍රේෂණ වේගය. දැන් ඔයාලා ළමයි ඔය 3G 4G 5G දැන් මේව අහනවනේ. දැන් මේ වගේ ඒවා වේගෙ කියනවනේ. දැන් ටීවී එකෙත් කියන්නේ ඩයලොග් ලගේ ඩවුන්ලෝඩ් ස්පීඩ් එක මෙච්චරයි, අප්ලෝඩ් ස්පීඩ් එක මෙච්චරයි කියලා. හරි. ඒ කියන්නේ ළමයි ඩයලොග් එකේ සර්වර් එකේ ඉඳලා ඔයාලගේ ජංගම දුරකථනයට හෝ පරිගණකයට ඒ දත්ත ලැබෙන්න යන කාලය. ඒ වේගයෙන් ඒගොල්ලෝ කියන්නේ. ඉතින් අන්න ඒගොල්ලෝ එතකොට කියනවනේ ළමයි මේවට මේ Mbps මෙච්චරයි අච්චරයි කියලා. හරිද? Gbps කියලා එහෙම කියනවා. Kbps. ඉතින් මේ මොනවද? මේ ටික තමයි දැන් මේ කතා කරන්න යන්නේ. එහෙමනම් අපි ලියාගමු මේකේ නිර්වචනය. දත්ත සම්ප්‍රේෂණ ලියාගන්න. දත්ත සම්ප්‍රේෂණ වේගය යනු දත්ත සම්ප්‍රේෂණ වේගය යනු දත්ත සම්ප්‍රේෂණ වේගය යනු තප්පරයක් වැනි කාලයකදී තප්පරයක් වැනි කාලයකදී සම්ප්‍රේෂණ මාධ්‍යක දත්ත සම්ප්‍රේෂණ වේගය යනු තප්පරයක් වැනි කාලයකදී සම්ප්‍රේෂණ මාධ්‍යක එක් ස්ථානයක් පසු කරමින් එක් ස්ථානයක් පසු කරමින් එක් ස්ථානයක් ගමන් කරමින් එක් ස්ථානයක් පසු කරමින් එක් ස්ථානයක් පසු කරමින් ගමන් කරනු ලබන බිටු ප්‍රමාණයයි ගමන් කරනු ලබන බිටු ප්‍රමාණයයි සර් ඔව් ගමන් කරනු ලබන ගමන් කරනු ලබන බිටු ප්‍රමාණයයි බිටු ප්‍රමාණයයි බයිට්ස් නෙමෙයි බිට්ස් හරිද ගමන් කරනු ලබන බයිට්ස් ප්‍රමාණය කියලා අපිට ලියා ගන්න බෑ ගමන් කරනු ලබන බිට්ස් ප්‍රමාණයයි හරි එහෙමනම් දත්ත යම්කිසි සම්ප්‍රේෂණ මාධ්‍යයක් එක් ස්ථානයක් පහු කරමින් ගමන් කරන බිටු ප්‍රමාණයනේ දැන් අපි ළමයි මේ විදිහට දුරකථන කුළුණක් ගත්තොත් මේ විදිහට ඔයාගේ ජංගම දුරකථනය ගත්තොත් මෙයා ඔයාගේ ජංගම දුරකථනය හරහා යනවා හරිද කියන්නේ ඇවිල්ලා යනවනේ data එක download වෙලා යනවනේ මේක signal එකක් නේ ළමයි මේක එතකොට ඔයාගේ ජංගම දුරකථනය හරහා මේ දත්ත ගමන් කරන මේක පහු කරගෙන යන වේගය දැන් මෙහෙමනේ ඔන්න බලන්න මේක පාරක් මේ ඔයා මෙන්න ඈතින් ළමයි කාර් එකක් එනවා මේ කාර් එක වේගෙන් ඔයාව පහු කරගෙන යනවා එතකොට ඔයා කියනවා නේද අම්මෝ මේ කාර් එක නම් පැයට කිලෝමීටර් 100ක විතර වේගෙන් ගියා ඒතර ඔයා ගාවට ආවා නෙවෙයිනේ නේ ඔයා ගාවට ආවා නෙවෙයි ඔයාව පහු කරගෙන ගියා එතකොට ඔයාලට කියන්න පුළුවන් මේ වාහනය මාව පහු කරගෙන ගියා පැයට කිලෝමීටර මෙච්චර වේගයකින්
ඉතින් අන්න ඒ වගේ තමයි කාර් එක වෙනුවට ඔයා ගාවට එනවා ඩේටා එකක්. ඒ ඩේටා එක එන්නේ ළමයි මොකක් හරි මාධ්‍යයක. නේද? මේ මාධ්‍යය මං කිව්වාලට වයර් එකක් වෙන්න පුළුවන්, ඇන්ටනාවක් හරහා එන එකක් වෙන්න පුළුවන්, චන්ද්‍රිකාවක් හරහා එන එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Wi-Fi infrared වෙන්න පුළුවන්, Bluetooth වෙන්න පුළුවන්. මේ ලෝකේ තියෙන ඕනෑම මාධ්‍යයක්. ඒ මාධ්‍යයක් හරහා එනම් මේ විදිහට ළමයි එක් ස්ථානයක් පසු කරගෙන යන වේගය තමයි ඔන්න දත සම්ප්‍රේෂණ වේගය කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ දත්ත සම්ප්‍රේෂණ වේගය ළමයි මනින මිනුම් මේකක තියෙනවා. හරි. අපි දැන් පහලින් ලියාගමු. මෙම වේගය මෙම වේගය මෙම වේගය මැනීමට මෙම වේගය ප්‍රකාශ කිරීමට භාවිතා කරන මිනුම් මේකක. මෙම වේගය ප්‍රකාශ කිරීමට භාවිතා කරන මිනුම් මේකක. අපි අඩුම එකේ ඉඳලා පටන් ගමු ළමයි. ඒ කියන්නේ යම්කිසි සාමාන්‍ය වේගයක් ටිකක් අඩු වේගයක් මනින තැන ඉඳලම සාමාන්‍යයෙන් විශාල වේගයක් මනින තැනට වෙනකම්ම අපි ලියාගමු එකින් එක. අපිට 3යි තියෙන්නේ. ඔන්න පළවෙනි එක. මේක සිංහලෙන් ලියාගෙන ඉංග්‍රීසියෙන් ලියමු. තප්පරයකට බිටු. තප්පරයකට බිටු. තප්පරයකට බිටු කීයක් එනවද? කොච්චර වේගයකින් එනවද? තප්පරයකට බිටු. අපේකට ඉංග්‍රීසියෙන් කියනවා beats per second. beats per second. කෙටින් කියනවා bps. bps. ඊගාවට එනවා තප්පරයකට කිලෝ බිට්ස්. කිලෝ බිට්ස් per second. kbps. ඊගාව එක තප්පරයකට මෙගාබිට්ස්. megabits per second mbps. හරි. අන්තිමට වෙන්නේ 5G. තප්පරයකට ගිගාබිට්. දැන් 5G අපිට ඒගොල්ලෝ GBPS වලින් කියන්නේ. අපි ළමයි මේ වේගයට තවත් නමක් කියනවා බිටු ශීඝ්‍රතාවය කියලා. හරිද? බිටු ශීඝ්‍රතාවය. එතකොට බිටු ශීඝ්‍රතාවය කියලා ඇහුවත් දත්ත සම්ප්‍රේෂණ වේගය කියලා ඇහුවත් දෙකම එකයි. දැන් අපෙන් ඇහුවොත් එහෙම බිටු ශීඝ්‍රතාවය යනු කුමක්ද පැහැදිලි කර ඒ සඳහා භාවිතා කරන මිනුම් මේකක ලියන්න කියලා. අන්න එතකොට ඔයාලට කියන්න බෑ අපි බිටු ශීඝ්‍රතාවය ඉගෙනගෙන නැහැ කියලා. මම ඒකයි නමක් කිව්වේ දත්ත සම්ප්‍රේෂණ වේගය ගාවින්ම ලියාගත්තත් කමක් නැහැ. දත්ත සම්ප්‍රේෂණ වේගයටම කියන තවත් නමක් බිටු ශීඝ්‍රතාවය.
දැන් නම් වැස්ස පෑවුවා නයිට් එකත් පායලා ඇතිද? වැස්ස නෑ සර් ගොරෝන. දැන් ඔයාලා ගොඩක් අය මේක හිතාගෙන ඉන්නේ. දැන් ඔය ස්පීඩ් එක ගැන කිව්වහම මෙගාබයිට් කියලානේ. දැන් අපි අඳුරන්නේ ළමයි මෙගාබයිට්. අපි සින්දුවක් ගත්තොත් ඒ සින්දුවේ මෙගාබයිට් කීයද? පින්තූරයක් ගත්තොත් මෙගාබයිට් කීයද? ෆිල්ම් එකක් ගත්තොත් මේකේ මෙගාබයිට් කීයද? ඒ නිසා අපිට වැඩියෙන්ම හුරු පුරුදු මෙගාබයිට් කියන කෙනා. ඒ නිසා අපිට මෙගාබයිට් වලින් තමයි ළමයි දත්ත මනින්න කරන්නත් අපිට ලේසි. හරිද? නමුත් ඔන්න ඕක වරද්දගෙන තමයි ගොඩක් අය ඉන්ටර්නෙට් ස්පීඩ් එක ගැන වැරදි අර්ථකථනයක් ගන්නේ. හරි. දැන් මම මේ වෙලාවේ මගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක ළමයි චෙක් කරන්න යනවා. ඔයාලටත් ඔයාලගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක ටෙස්ට් කරන්න පුළුවන් speedtest.net කියන සයිට් එකෙන්. හරිද? මොකද්ද වෙබ්සයිට් එක? speedtest.net. ඒ සයිට් එකට ගිය ගමන් බලන්න මේ වෙනකොට මගේ මොබිටෙල් කියලා ඇවිල්ලා ශ්‍රී ලංකන් ටෙලිකොම් මොබිටෙල් ප්‍රයිවට් ලිමිටඩ් සර්වර් එක අනුරාධපුර. ඒතර මොබිටෙල් එකත් එක්ක මට අවිල්ලා තියෙන IP ඇඩ්‍රස් එක මොකක්ද? මේ හැම දෙයක්ම ඔන්න ඔතන පේන්න තියෙනවා. එතකොට මට තියෙන විතර go බටන් එක ක්ලික් කරන්න. ඔන්න go බටන් එක ක්ලික් කරාම මෙයා මේ විදිහට මගේ ස්පීඩ් එක කියනවා. පින් එක එතකොට 22යි. ඔන්න ඩවුන්ලෝඩ් ස්පීඩ් එක බලන්න Mbps වලින් යන්නේ. ඔව්. හරි ළමයි. එතකොට ඔන්න දැන් ඔයාලට පේනවා මෙතන ඩවුන්ලෝඩ් ස්පීඩ් එක Mbps වලින් තමයි කියලා තියෙන්නේ. එතකොට Mbps 27යි අප්ලෝඩ් වෙන ස්පීඩ් එක Mbps 5.7යි. හරිද? එතකොට බලන්න ළමයි දැන් ඕක කවුරු හරි කෙනෙක්ට හිතෙන්න පුළුවන් මෙහෙම තප්පරයට මෙගාබයිට් 5ක් අප්ලෝඩ් වෙනවා. අම්මෝ තප්පරයට මෙගාබයිට් 5ක් කියන්නේ හොඳයිනේ. සාමාන්‍යයෙන් දැන් ෆිල්ම් එකක් කොපි වෙන්න දැම්මත් කම්පියුටරේට මෙගාබයිට් 5යි 10යි 15යි 20යි ඕ අතරනේ දෝලණය වෙන්නේ. නේද? කම්පියුටරේ වුණත් මෙගාබයිට් ගත්තොත් ඒ වගේද ඩවුන්ලෝඩ් ස්පීඩ් එක. දැන් කට්ටිය එහෙමනේ කියන්නේ බුදුම්මෝ ඩවුන්ලෝඩ් ස්පීඩ් එක මේ තප්පරයට මෙගාබයිට් 27ක්. ඔන්න ඔහොම තමයි ළමයි ගොඩක් අය මේවා මනින්නේ. එතකොට ඔයගොල්ලන්ට දැන් පැහැදිලිද ළමයි මෙතන තියෙන්නේ මෙගාබයිට් නෙවෙයි කියලා. මේගොල්ලෝ මේක ළමයි මේ අලවි ප්‍රචාරණයක් විදිහට තමයි ඔන්න ඔය Mbps කියන වචනේ යොදාගෙන තියෙන්නේ. මොකද එතකොට ඔයාලා අපි හැමෝටම මේක දැනෙන්නේ මෙගාබයිට් කියලානේ ළමයි. ඒතර මෙගාබයිට් කිව්වහම නිකන් අපිට හරි ලොකු ගොඩක් වගේ දැනෙනවනේ. ඉතින් ඒ නිසා ළමයි මේ දුරකථන සමාගම් මේක මේ ඒගොල්ලන් ළමයි අර මිනිස්සුන්ගේ හිතවලට කාවක් දාන්න තමයි මෙහෙම දෙයක් පාවිච්චි කරලා තියෙන්නේ. තේරෙනවද? එතකොට ඇත්තටම මෙතන මෙගාබයිට් 27ක් නෑ ළමයි. හරිද? ඇත්තටම මෙතන තියෙන්නේ ළමයි මෙගා බිට්ස්. දැන් අපි බිට්ස් චක්‍රය පොඩ්ඩක් ඉගෙන ගමුකෝ. මොකද්ද බිට්ස් එකේ බයිට් එකේ වෙනස කියලා? දැන් අපි හිතන්නේ මෙගාබයිට්ස් කියලා. මෙගාබයිට් නෙමෙයි මෙගාබිට්ස්. ඒතර අපි දන්නවා ළමයි බිට් 8ක් තමයි බයිට් එකක් වෙන්නේ. පැහැදිලිනේ? බයිට් 1024ක් තමයි KB එකක් වෙන්නේ. දැන් ළමයි Mbps අපේ තිබ්බ 27ක් නේ අපි 28ක් කරමුකෝ ආසන්නව 28ක්. එතකොට මේ තියෙන්නේ මෙගා බිට්ස්. මේක බයිට් කරගන්න නම් මොකක් කරන්න ඕනිද? දැන් මෙතන තියෙනවා බිට්ස් මෙගා බිට්ස් 28ක්.
ඒතර අපි ගත්තොත් මෙහෙම Mbps මෙගාබයිට් වී කියලා. දැන් මට කියන්න මේක ට්‍රාන්ස්ලේට් කරාම කොහොම වෙයිද එතකොට? කො කෙනෙක් කියන්න බලන්න පුළුවන් කෙනෙක් තේරෙන කෙනෙක් දන්න කෙනෙක්. මෙගාබයිට් මෙගාබිට්ස් 28ක් මෙගාබිට්ස් 28ක් මෙගාබයිට් කීයද? මෙගා වෙන්නේ 1024 ඒවා දෙකක් හින්දා. sorry 1024 ඒවා දෙකක් තමයි මෙගා වෙන්නේ. මොකද මේක MB වෙලා තියෙනවා මෙතනින් KB වෙලා තියෙනවා. මොකද නිමේෂ් කියන්නේ එතකොට මෙගා බයිට් 4යි කියලාද? මම අහන්නේ මේක දැන් හදාගන්න අයිඩියා එකක් තියෙද ඔයාලා? මොකද ඔයාලා මේක දැනගන්න ඉපෑ ළමයි දැන්. ඒතකොට ඔයාලට පුළුවන් අර ඔයාලාට අර කම්පියුටරේ කොපියන ස්පීඩ් එකට මේක හදාගන්න. සාටෙන් බෙදන්න ඕනේ. සර් මුගල් ලියන්න ඔව්. දුන්නා සර්. ඈ සර් මොනාරි ලියන්න දුන්නාද? ලියන්න දුන්නා සර් දත්ත අර අපි සම්ප්‍රේෂණ වේගය කියලා ලිව්වා. ඊට පස්සේ පොඩි නෝට් එකක් උඩින් දුන්නා. ඊට පස්සේ මේ මිනුම් මේකක ටික දෙනවා. හරි. මේ අතෑරිච්ච ටික ගැන හිතන්න එපා. ඒ ටික අපිට වීඩියෝ එක ගන්න පුළුවන්. හරි නෑ සර් ක්ලාස් එක නෑ සර් ලින්ක් එක වරක් දෙනවා සර්. අද මොකද්ද ක්ලාස් එක? සර් ET සර් මේ අර සමන්සර්ගේ ඒකේ මේ සර් අර ලින්ක් එක වරක් දාලා මේකයි. අන්න ඒ ගැන ඔයගොල්ලෝ අපිවත් අතෑරලා ගියා ඉතින්. ලොකු ලොකු අය ගාවට. අනේ නෑ සර්ගේ අර වීඩියෝ එක හරි බලාගත්තා ඒකනේ සර්. ඒක අර කෙසේ ඔටෝමොබයිල්ස් උගන්වන්න පටන් ගත්තේ. අමාරු වෙන්නේ සර්. අපි මේ පැත්තට බිට් දාමු. මේ පැත්තට බිට් හරි මම ඔන්න ඔයාලට එතකොට මෙතනින් ගන්නවා ළමයි මේ බිට්ස් කැල්කියුලේටර් එක. කිලෝ බිට් කිලෝ බයිට්. හරි කිලෝ බයිට් එකකට බිට් 8000ක් කියලා තමයි මෙයා මෙතනදී කියන්නේ. ඔව් කිලෝ බයිට් එකකට බයිට් 1024යි. අපිට ඕනි බයිට් එකකට බිට් බලන්න. රයිට් බයිට් එකකට බිට් 8යි. පැහැදිලිද? ඔන්න කැල්කියුලේෂන් එක පටන් ගන්න විදිහ ළමයි. multiple the storage value by 8. එතකොට දැන් මේගොල්ලෝ අපිට ඉන්ටර්නෙට් ස්පීඩ් එක කියන්නේ බිට්ස් වලින්නේ. හරිද? බයිට් වලින් නෙවෙයිනේ. එහෙනම් මම මේ පැත්තට බිට්ස් දාලා අපි මේක හදාගමු බයිට් වලට. හරි. මේ බලන්න එතකොට. දැන් බිට්ස් එකක් බයිට්ස් වෙන්නේ ළමයි මේ 0.1යි. එහෙනම් අපි දානවා දැන් කිලෝ මෙගාබිට්ස් sorry මෙගාබිට්ස්. හරි. මෙගාබිට් එකක් මෙගාබයිට් කීය. අතර තිබ්බේ මෙගාබිට්ස් ළමයි 28යි. දැන් ඇත්තටම දෙන්නේ කීයද ළමයි? 3.5යි. තේරුණාද? එහෙනම් මේ වෙලාවේ මේ සයිට් එකේ මගේ කියන්නේ ළමයි මගේ ඩවුන්ලෝඩ් ස්පීඩ් එක තප්පරයට මෙගාබයිට් 3.5යි. ළමයි ඔයගොල්ලෝ දැන් තේරුම් ගත්තද මෙතනදි මේගොල්ලෝ කරන බොරුව? අපේ මනස කොච්චර රවට්ටලද කියලා. තප්පරයකදී මම දැන් මොන හරි ඩවුන්ලෝඩ් කරොත් එහෙම ළමයි කම්පියුටරේට ඇත්තට මේක ඩවුන්ලෝඩ් වෙන්නේ ළමයි MB තප්පරයකට මෙගාබයිට් 3.5යි. ඉතින් 3.5ම ඩවුන්ලෝඩ් වෙයිද දන්නෙත් නැහැ. දැන් මගේ අප්ලෝඩ් ස්පීඩ් එක 5යි 7යි 1යි. අපි 6යි කියලා ගමු. මේ බලන්නකෝ. මෙගාබයිට් එකක්වත් අප්ලෝඩ් වෙන්නේ නැහැ. 0.7යි 5යි. ඒ කියන්නේ ළමයි මෙගාබිට් එකක් කියන්නේ මෙගාබයිට් 0.125ක් කියලා හිතා ගන්න. එක 8ෙන් බෙදෙනවා. ඔයාලා හැම වෙලාවකදීම එහෙනම් කොහොමද මේක කරන්නේ? ඔය කියන ඉන්ටර්නෙට් ස්පීඩ් ළමයි 8ෙන් බෙදන්න. අපි බලමු ඩයලොග් ඉන්ටර්නෙට් ස්පීඩ්. අපි මේ ඉගෙන ගනිද්දි ළමයි අපි උපරිම ඉගෙන ගමු ඒක. අතුලටම හාර උස්සලා. හරි ඩයලොග් වල මොනවද කියන්නේ? ඩයලොග්ලා කියනවා ඒගොල්ලන්ගේ ස්පීඩ් එක ගැන මේ විදිහට.
Dialog 4G LTE home RAD faster than 3G and able to handle download speed between 4 Mbps to 40 Mbps. තප්පරයට මෙගාබිට්ස් 4 සිට තප්පරයට මෙගාබිට්ස් 40 දක්වා and upload speed එකේ ඉඳලා 3 වෙනකම්. This speed can vary due to මම හිතන්නේ මේගොල්ලෝ මේක කියලා තියෙන්නේ Mbps කියලා දාලා මෙතන upload speed එක 3 වෙනකම් කියලා දාන්න බෑනේ වැරදීනේ එහෙම. ස්පීඩ් එක ගැන ඒගොල්ලෝ කියලා තියෙන්නේ නම් එහෙමයි. අප්ලෝඩ් ස්පීඩ් එක ඒගොල්ලන්ගේ මෙගා බිට්ස් 1.3යි අතරලු. ඉතින් එහෙම වෙන්න විදිහක් නැහැනේ. ආ 3G වල වෙන්නේ නැහැ. 3G වල නෙවෙයි නේද මේ? මේ කියලා තියෙන්නේ broadband faster than 3G. දැන් අපි මෙහෙම දාමුකෝ ශ්‍රී ලංකන් ස්පීඩ් ඉන්ටර්නෙට් ප්‍රොවයිඩර් කවුද බලමු වේගවත්ම අන්තර්ජාලය සපයන්නේ ඩවුන්ලෝඩ් ස්පීඩ් එක මේ තියෙන්නේ ඩවුන්ලෝඩ් ස්පීඩ් එක මෙතනදී කියන්නේ Mbps 3.9යි මේ කියලා තියෙන්නේ මෙගාබයිට් S39ක් කරලා H 4.17යි ආයි H තියෙනවා 2.38යි ආයි ලංකාබේල් 6.14යි average result එක ලංකාවේ download speed එක 11.88යි upload speed එක 6.48යි average ළමයි. ඉතින් average කියන්නේ දැන් අපේ තිබ්බනේ මීට වඩා 20 ගාණක් පෙන්නුවානේ. ඒතර average එක කියන්නේ ඒගොල්ලෝ කියන්නේ අඩුම මේ ගාණ යනවා කියලා. Airtel කවුද ඉන්නේ උඩින්ම ලංකා communication service 17යි. dialog තමයි 11ට ඉන්නේ. download speed එක. ශ්‍රී ලංකන් ටෙලිකොම් ඉන්නවනේ right. නෑ ලංකා education and research network NREN එකේ තියෙනවා 31ක්. ටෙලිකොම් වලට තියෙනවා 17ක්. ටෙලිකොම් වල තමයි ඉන්නේ ඉතින් fiber optic. හරි ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ පළාතට කොච්චර ස්පීඩ් එකක් තියෙනවද කියලා මේ මැප් එකෙන් හොඳේ. මේ මැප් එක අනුව ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර ස්පීඩ් එකක් තියෙනවද කියලා. දැන් මම බලා ගන්නම් අපිට නම් රත්නපුර ස්පීඩ් එක පෙන්වන්නෙත් නැහැ. වෙන මොකලක් පැටින්. හරි. ඒක හරියට එන්නේ නැහැ. ශ්‍රී ලංකා කියලා තිබ්බට මේ සයිට් එකේ. හරි කොහොම හරි ඔන්න දැන් අපිට Mbps megabits per second කියන්නේ එතකොට ඔන්න මොකක්ද කියලා අපිට හම්බ වුණා. මේ දෙකේ වෙනසක් මොකක්ද කියලා මේ විදිහට ඉන්ටර්නෙට් එකේ තියෙනවා. මේ Mbps is Mbps. What's the difference? හරි ඒක ඇති. හරි එහෙනම් ඔයාලා ඔය විදිහට මේක අර මේ speedtest.net එකටත් ගිහිල්ලා ඔයාලගේ වේගය බලා ගන්න. ඊට පස්සේ මේ ඕන වෙලාවක මේ Mbps ඔයාලගේ අගය 8න් බෙදන්න 8න් බෙදුවට පස්සේ ඔයාලට
මෙගාබයිට් per second හොයාගන්න පුළුවන්. හරිද? මෙගාබයිට් නම් අපි ගොඩක් වෙලාවට කරන්නේ කැපිටල් වලින් ලියන්නේ. මෙගාබිට්ස් නම් සිම්පල් වලින් ලියන්නේ. එහෙනම් මේක තමයි සූත්‍රයේ විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. මෙගාබිට්ස් මෙගාබයිට්ස් කරන එතකොට අපි ආසන්න 10 කියලා අරන් නෙමෙයිද සර් ගාන ඇහෙන්නේ හදන්නේ 1224න්ම හදන්නේ සර් කියන්නේ 1000 නෑ කියන්නේ නෑ 1024න් ගන්න අපි මෙගා බයිට්ස් කරන්නනේ. ඒ කියන්නේ නෑ සර් දැන් ඕක මේ අර මෙගාබයිට් ප්‍රමාණය ගන්න දැන් MBPS කියන එක වැඩට මට හිමින් සරේ ඇහෙන්නේ. අනේ හරි සර් නෑ මේ 1224 ඔක එපාර වැඩි වෙනව නේද සර් ඇහෙන්නේ හරි හරි සර් දැන් ඇහෙනවා. සර් එතකොට නෑ මේ අහන්න හිටියේ සර් දැන් 1224 සාමාන්‍යයෙන් කට්ටිය අර 18 නේ ආසන්නව ගන්න ඔව් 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 ඔව්. ඒ ගණන් හදන්න ලේසි නිසා 1000යි කියලා ගන්න. දැන් GB එකක් MB කීයද කියලා ඇහුවා. ගොඩක් අය ඉතින් MB 1000යි කියනවා. ඇත්තටම ඉතින් 24 කියලායි එන්නේ අර ආසන්න ඕක. කොහොම වෙන්නේ අර බලවලින්නේ ඕක යන්නේ. දෙකේ 10 වෙනි බලයනේ 1024. 1024 512. 512 හැදෙන්නේ 256. 256 හැදෙන්නේ 128. 128 හැදෙන්නේ කීයෙන්ද 64. 32. ඔහොමනේ යන්නේ. බයිට් චක්‍රය දෙකේ බලවල 32 16 8 4 2 බිංදුව. හරි ගොරවනවනේ ගොරවනවා යන්න හරි. එහෙනම් ඔන්න දත්ත සම්ප්‍රේෂණ වේගය සහ වේගය බලන විදිහ ඊගාවට ඒ වේගය මෙගාබිට්ස් වලින් කියන්න හේතුව මෙගාබිට්ස් වලින් කියන දේවල් මෙගාබයිට් කරන්නේ කොහොමද කියලා ඔන්න අපි ඉගෙන ගත්තා. ඉතින් සිලබස් එකේ ඔච්චර දේවල් උගන්වන්න නෑ ඕගොල්ලන්ට. සිලබස් එකේ ඕගොල්ලන්ට උගන්වන්න තියෙන්නේ මෙන්න මේ ටික විතරයි. තප්පරයකට බිටු BPS ඊගාවට තප්පරයකට කිලෝබිට්ස් කියලා ඔන්න ඔය හතර විතරයි උගන්වන්න තියෙන්නේ. නමුත් ඔයගොල්ලෝ ඊට වඩා දෙයක් ඉගෙන ගත්තා. හරි. දැන් අපි යමු ඊගාව කොටසට. ඊගාව මාතෘකාව දාගන්න සංඥා සම්ප්‍රේෂණ මාධ්‍ය. සර් පිටු කොච්චරක් වගේ තියන්නවද උදන්ට පිටු එකමාරක් භාගය මේ වාට මොකද්ද ටියුට් කේස් එක? ඈමනේ කී මාස ටියුට් එක ගත්තෙත් නැද්ද? නම නෙට්වර්ක් ටියුට් එක නම් පොඩ්ඩක් පරක්කුයි. මොකද අවිස්සාවේල්ල තාම ලොක්ඩවුන් එකෙන් අයින් කළේ නෑනේ. ටියුට් ඔක්කොම අවිස්සාවේල්ලේ තියෙන්නේ. අවිස්සාවේල්ල ක්ලාස් එකේ ඉන්නේ ටියුට් එක ඔයාලට එවන්නේ. දැන් අවිස්සාවේල්ල ළමයිට ගන්න විදිහකුත් නැහැ. අනිත් නගරවලට එවන්න විදිහකුත් නැහැ. ඔක්කොම වහලනේ තියෙන්නේ. ඉන්නේ තාම ලොක්ඩවුන් නිසා වෙලා ඔව් දැන් අද අයින් කරේ කොළඹ ඔය ටික විතරනේ. අවිස්සාවේල්ල අයින් කළේ නැහැ. අම්මට ඒ මේ මැදදිවත් අයින් කළේ නැද්ද? ඒ තිබ්බ කලින් තාම තියෙනවද? නෑ මේ ළඟදි දැම්මනේ ආයි සති දෙකක්. අප්පට. අදට සති දෙක ඒ කියන්නේ දවස් 14 අදට ඉවරයි. ඒත් ඇරියේ නෑ. ඒකෙන් ටියුට් එක එවන්න දෙයක් නෑ. කොහොම වෙලා හබක්. හරි හොද ගොරෝනා යන්න ගොරෝනා ලෙෆ්ට් වෙන්. ඉතින් ගිය මාසේ ටියුට් එක තියෙනවනේ මනිත් තේත් එකේ. ඔයා ගත්තේ නැද්ද? මනිත් නැද්ද ක්ලාස් එකේ? ලයිට් ගියා. හරි ලයිට් ගියා ඇති යන්න. දත සම්ප්‍රේෂණ මාධ්‍ය. සෝරි සංඥා සම්ප්‍රේෂණ මාධ්‍ය. ලියා ගන්න සංඥාවක සම්ප්‍රේෂණ මාධ්‍ය කියන්නේ මොනවටද කියලා. දත්ත යවන්නාගේ සිට මාතෘකා පොඩ අයියන්නු. හරියට දැකලා. මාතෘකාව සංඥා සම්ප්‍රේෂණ මාධ්‍ය.
බලලා. නෝට් එක දත්ත යවන්නාගේ සිට දත්ත යවන්නාගේ සිට ඔය දත්ත යවන්නාට අපි කියනවා නමක්. එන්නද අපි ප්‍රභවය කියලා කියන කියන්නේ ප්‍රභවය කියන්නේ ඔයාගේ ෆෝන් එක ඔයාගේ කම්පියුටරේ අපිනේ දත්ත යවන කෙනා. ඒතර යවන කෙනා කියලා මේ මිනිස්සෙක් ළමයි මන්තරයක් නේද ජප කළ දත්තයක් යවනවා නෙවෙයිනේ මොකක් හරි උපකරණයකින් අපි දත්ත යවන්නේ. ඒ නිසා අපි දත්ත යවන්නාට කියනවා ප්‍රභවය කියලා. දත්ත යවන්නාගේ සිට සර් සංඥායි දත්තා එකක්ද නෑනේ දත්ත යවන්නේ සංඥාවක් කරලානේ. ඒ කිව්වේ සර් දැන් ඔයා ඒ අකුර මෙන්න මේ ඒ අකුර ඔයාට ඔයාගේ යාළුවට යවන්න ඕනි. යාළුවාගේ ෆෝන් එකට. හරිද? ඔව් දැන් ඒ අකුර යවන්න බෑනේ. මේ ඒ අකුර ඔයා අඳුරනවා. හැබැයි ඔයාගේ ෆෝන් එක අඳුරනවද? නෑ නෑනේ. ෆෝන් එක අඳුරන්නේ දිවිමය. එහෙනම් ඒ අකුර දශමය වලින් ඒ අකුරට කියනවා 64 කියලා. 64 දිවිමය කරාම 1.7යි. sorry 0.1.6යි. මෙන්න මේක දැන් ඔයාගේ ජංගම දුරකථනයේ අඳුරනමනේ. දැන් මේ අංකය යවන්න ඕනි කාටද? මෙයාට. යවන්න පුළුවන්ද මේ දත්තය? මේකට කියනවා දත්තයක් කියලා. යවන්න බෑ නේද? හරි. එහෙනම් මේක දැන් අපි සංඥාවක් බවට පත් කරනවා. කොහොමද සංඥාවක් බවට පත් කරන්නේ? සංඥාවක් හැදෙන්නේ විදුලිය මගින්. විද්‍යුත් සංඥා. එතකොට මේ සංඥාව නිර්මාණය කරන්නේ ජංගම දුරකථනයේ තියෙන විද්‍යුත් පරිපථයෙන්. කොහොමද විද්‍යුත් පරිපථයෙන් මේක හදන්නේ? බිඳුව තියෙන ස්ථානවලදී වෝල්ටේජ් එක අඩු වගේක් ඩිජිටල් සිග්නල් එක වෝල්ටේජ් එක අඩු වගේක් එක තියෙන තැන්වලදී වැඩි වගේක් අනිත් බිඳුනේ තියෙන්නේ දිගටම ඔන්න ඔය විදිහට ඩිජිටල් සිග්නල් එකක් හැදෙනවා. මේකට කියනවා ඩිජිටල්. ඩිජිටල් සිග්නල් එකක් සම්ප්‍රේෂණය කරන්න බෑ. ඒ නිසා මේක අපි ඇනලොග් සිග්නල් එකක් බවට පත් කරන්න ඕනේ. ඇනලොග් සිග්නල් එකක් හැදෙන්නේ ළමයි මෙන්න මේ විදිහට සිග්නල් එක ඉස්සිලා තියෙන තැන්වලදී ෆ්‍රීකවන්සි එක වැඩි වෙනවා. ඔයාලා තාම ෆ්‍රීකවන්සි එක කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති හින්දා මම මෙහෙම ඇදලා පෙන්නන්නම්. ඔන්නෝම ෆ්‍රීකවන්සි වැඩි වෙනවා. බිඳුව තියෙන තැන්වලදී ෆ්‍රීකවන්සි එක අඩු වගේක් ගන්නවා. දැන් මෙන්න මේක ළමයි ඔයාගේ යාළුවාගේ ෆෝන් එකට යනවා මෙන්න මෙහෙම. ෆ්‍රීකවන්සි එක වැඩි 1 ඉලක්කමනේ. මේ තමයි සංඥාව සිග්නල් එක. දැන් මේක මෙයාගේ ෆෝන් එකේ හැප්පෙනවා මේම. එතකොට ෆ්‍රීකවන්සි එක වැඩි තැන් එක විදිහටත් අඩු තැන් බිඳුව විදිහටත් ගන්නවා. දැන් මේක නැවත මෙයා 10 පාදයට හරවනවා. 10 පාදයෙන් 64. 64ට සමාන කරලා තියෙනවා ASCII වලින් ඒ අකුර. දැන් ඩිස්ප්ලේ එකට මෙයාගේ මොකක් වෙනවද? A කියලා පෙන්නනවා. මොන හැමෝටම තේරෙන භාෂාවෙන් යම්කිසි දත්තයක් තවත් ජංගම දුරකථනයකට ගමන් කරලා ඒක අපේ S2කට පේන මෙකනිසම් එක මේ පැහැදිලි කරේ. හැමෝටම මේක තේරුණාද බලන්න. මේ පාඩමට දාලා තාම පාඩමට දාලව නෙවෙයි අහපු ප්‍රශ්නකට මම මේ උත්තරේ දුන්නේ. ඕ එතකොට දැන් පැහැදිලිද දත්තයයි සංඥාවයි කියන්නේ දෙකක් කියලා? ඔව් එතකොට පුද්ගලයාට සංඥා යවන්න පුළුවන්ද? බෑනේ බෑනේ. පුද්ගලයාට සංඥා යවන්න බෑ. පුද්ගලයාට පුළුවන් දත්ත යවන්න. අපිට පුළුවන් ෆෝන් එකේ කීබෝඩ් එක ඔබලා කම්පියුටරේ කීබෝඩ් එක ඔබලා දත්ත බිහි කරන්න. ඒ බිහි කරන දත්ත සංඥා බවට පත් කිරීම තමයි විද්‍යුත් උපකරණ කරන්නේ. එතකොට ඒ විද්‍යුත් උපකරණය මොකද කරන්නේ? අන්න දත්ත ලබන්නා දක්වා එක අරගෙන යනවා. right අපි එහෙනම් නෝට් එක සම්පූර්ණ කරගමු. දත්ත යවන්නාගේ සිට සර් පොඩ්ඩක් ආයෙ කියන්න බලන්න. දත්ත යවන්නාගේ සිට මේ පේන්න තියෙන ටික විතරයි ලියලා තියෙන්නේ. දත්ත යවන්නාගේ සිට දත්ත ලබන්නා දත්ත ලබන්නාට කියනවා අපි ග්‍රාහකයා. දත්ත ලබන්නාට කියනවා ග්‍රාහකයා කියලා. දත්ත යවන්නාගේ සිට දත්ත ලබන්නා දක්වා ඉතින් යටින් ලියන්නම් දක්වා දත්ත ගෙන යාම සඳහා
දත්ත ගෙන යාම සඳහා දත්ත යවන්නාගේ සිට දත්ත ලබන්නා දක්වා දත්ත ගෙන යාම සඳහා භාවිතා කරන මාධ්‍යයන් භාවිතා කරන මාධ්‍යයන් භාවිතා කරන මාධ්‍යයන් සම්ප්‍රේෂණ මාධ්‍යයන් ලෙස හැඳින්වේ. දැන් මොකද භාවිත කරන මාධ්‍යයන්? දක්වා ගෙන යාම සඳහා භාවිතා කරන මාධ්‍යයන් සම්ප්‍රේෂණ මාධ්‍යයන් ලෙස හැඳින්වේ. සම්ප්‍රේෂණ මාධ්‍යයන් ලෙස හැඳින්වේ. හරි. දැන් ඕක අපි ආයෙ තව පොඩ්ඩක් මෙහෙම තේරුම් ගමු. මේ බලන්න. දැන් දත්ත යවන්නා ඉන්නවා. දත්ත ලබන්නාත් ඉන්නවා. මේ දෙන්න අතේම ඩිවයිස් දෙකකුත් තියෙනවා. මේ දෙන්නටම යවන්න දත්තක් තියෙනවා මෙයාට. දෙන්නටම මෙයාට යවන්න දත්තෙකුත් තියෙනවා. මම දැන් ඔයාලට කියලා දුන්නා. මේ දත්තයෙන් දැන් විද්‍යුත් සංඥාවකුත් බිහි වෙනවා. මේ විදිහට. දැන් මේ විද්‍යුත් සංඥාව බිහි කරන්නේ මේ උපාංගය x නැමැති උපාංගය. දත්තය බිහි කරන්නේ අපි. ඔයාලට මේ කාරණා ඔක්කොම පැහැදිලි. පුද්ගලයෙක් දත්තයක් බිහි කරා. ඒ බිහි කරන ලද දත්තයේ සංඥාවක් බවට එම උපාංගය විසින් නිර්මාණය කළා. දැන් ළමයි මේ උපාංගය නිර්මාණය කරපු මෙන්න මේ සංඥාව මෙන්න මෙයාගේ දුරකථනයට යවන්න නම් මොකක් ඕනිද? උපාංගයක් විසින් බිහි වෙන සංඥාවක් එහෙම නිකන් යන්නේ නෑනේ ළමයි මේ තව කොහෙවත් ඉන්න මිනිස්සෙක් ගාවට. එහෙනම් මේ සංඥාව මෙයාගේ උපාංගයට අරගෙන යන්න නම් මෙන්න මේ රතු පාටින් ඇඳ ඊතලය තියෙන්නේ. එතෙන්ට මොකක් ඕනිද? මේ රතු පාට ඊතලයට දැන් අපිට මොකද්ද කියන්න පුළුවන්? අපිට දැන් මෙතන යවන්න. එයා ලබන්න. එහෙනම් මෙයා කවුද? මාධ්‍ය මාධ්‍ය. එයා තමයි මාධ්‍ය. මීඩියා එක. එහෙනම් මෙන්න මේ මාධ්‍යයට අපි කියනවා මොකද්ද? දැන් හරිම නම සම්ප්‍රේෂණ මාධ්‍ය. එන්න එයා ගැනයි අපි ඉගෙන ගන්න යන්නේ ළමයි දැන්. මොකද මේ දෙන්න දැන් ගැටලුවක් නැහැ නේද? අපි දන්නවා දැන් ලොජික් ගේට් ඉගෙන ගත්ත ළමයි විදිහට අපි දන්නවා විද්‍යුත් පරිපථයක් ඇතුලේ කොහොමද ඔය කියන දිවිමය සංඛ්‍යා ගමන් කරන්නේ. ඒක අපි ඉගෙන ගත්තා. එතකොට ඒවා ඇස්කිකේත බවට පත් වෙන්නේ කොහොමද අපි ඉගෙන ගත්තා. නම්බර් සිස්ටම් පාඩමේදී. නමුත් අපි ඉගෙන ගත්තේ නෑ මේ දෙන්න අතර සම්බන්ධතාවය ඇති කරන මෙන්න මේ මාධ්‍ය ගැන. එහෙනම් මෙතෙන්ට තමයි අපි කියන්නේ ළමයි නෙට්වර්ක් කියලා, සංනිවේදනය කියලා. හරි. ලියාගන්න රූලක් ඇරලා දැන් මෙන්න පහලින් සංනිවේදනයේදී භාවිතා වෙන සංනිවේදනයේදී භාවිතා වන සම්ප්‍රේෂණ මාධ්‍යයන් වර්ග දෙකක් සංනිවේදනයේදී භාවිතා වන සම්ප්‍රේෂණ මාධ්‍යයන් වර්ග දෙකක් දක්නට ලැබේ. සංනිවේදනයේදී භාවිතා වන සම්ප්‍රේෂණ මාධ්‍යයන් වර්ග දෙකක් දක්නට ලැබේ. ඒ කියන්නේ අපි මේ කතා කරපු මෙන්න මේ රතු පාට ඉර මෙන්න මේ කියන සම්ප්‍රේෂණ මාධ්‍ය වර්ග දෙකක් තියෙනවලු ළමයි. බලන්න අපි දැනන් හිටියේ නැහැ නේව ගැන.
කොහොම අනිත් ක්ලාස් එකේ නැද්ද? හරි. මම තියෙන හැල්ලුනේ මම එයාත් එක්ක කතා කරා. හරි දැන් අපි බලමු මොනවද මේ මාධ්‍යයන් දෙක කියලා. ලියාගන්න එහෙනම් දක්නට ලැබේ පළවෙනි එක නියම මාධ්‍ය. නියම මාධ්‍ය. අපි නියම මාධ්‍යයට ඉංග්‍රීසියෙන් කියනවා guided media. මෙයාට කියන තව නම් ටිකක් අපි ලියාගමු ඔය ගමම්ම පහලින් වගේ. මෙයාට කියනවා ළමයි භෞතික මාධ්‍ය. හරිද භෞතික මාධ්‍ය. හරි. ඇයි මෙයාට භෞතික මාධ්‍ය කියන්නේ? නියමු කියන්නේ නියමුවෙක් ඉන්නවා කියන අදහස guided media. හරි. ලියාගමු මෙයාගේ පැහැදිලි කිරීම. භෞතික මාධ්‍යයන් වන භෞතික මාධ්‍යයන් වන කේබල් භාවිතා කර මේකට ගන්න කේබල් නියම මාධ්‍යයට භෞතික මාධ්‍යයන් වන කේබල් භාවිතා කර දත්ත සම්ප්‍රේෂණය කිරීම නියම මාධ්‍ය ලෙස හැදින්වේ. භෞතික මාධ්‍යයන් වන කේබල් අල්ලන්න පුළුවන් නේ අතින් ෆිසිකල්නේ. එතකොට ඒව අපිට අතින් අල්ලන්න පුළුවන්. ඒ නිසා භෞතික මාධ්‍යයන් වන කේබල් දත සම්ප්‍රේෂණය කිරීම කේබල් භාවිතා කර කියලා ඉන්න ඕනේ. මෙතන මේ භාවිතා කර කියලා හැලිලා. කේබල් භාවිතා කර දත්ත සම්ප්‍රේෂණය කිරීම නියම මාධ්‍ය ලෙස හැදින්වේ. මෙතන ලියාගමු මේ සඳහා කම්බි භාවිතා කර සකසා ගන්නා ලද වයර් භාවිතා කරනු ලැබේ. මේ සඳහා කම්බි භාවිතා කර සකසා ගන්නා ලද වයර් භාවිතා කරනු ලැබේ.
හරි පැහැදිලි නේ එහෙනම් නියම මාධ්‍ය. අංක 2 දෙවැනිය. නියමු නොවන මාධ්‍ය. අරක පොඩ්ඩත් විස්තර කන්නක තරපේ භෞතික මාධ්‍ය කියන එක. අය කියන්නේ විස්තර කරන්න කියන්නේ මේක කියන්න ඕනේ ආයි. ඔවුස පොඩ්ඩේ තේරෙන්නේ නැහැ වගේ. ඉතින් තාම කියලා දුන්නේ නැහැ. මේ දෙක ලියා ගන්න. ඊට පස්සේ ඔය දෙක ගැන ආයි කතා කරනවා පිටු දෙකක්. හරි සර් හරි. දැන්ට නියම මාධ්‍ය කියන්නේ මේ අතින් අල්ලන්න පුළුවන් කේබල් කියලා විතරක් මතක තියාගන්න. තාම උදාහරණ එහෙම දුන්නේ නැහැ. හරි. ඒතර ඔන්න පළවෙනිය නියම මාධ්‍ය අපිට සම්ප්‍රේෂණ මාධ්‍යයන් දෙකක් තියෙනවා. එකක් නියම මාධ්‍ය. නියම මාධ්‍ය කියන්නේ අතින් අල්ලන්න පුළුවන් වයර් භාවිතා කරනවා නම් ඒවට අපි කියනවා නියම මාධ්‍ය. දැන් ඔයාලගේ ටෙලිකොම් එකෙන් ළමයි ඉන්ටර්නෙට් එන්නේ කොහොමද? වයර් එකකින්නේ. උදේට ටෙලිකොම් එකෙන් ඉන්ටර්නෙට් එන්නේ නියම මාධ්‍ය හරහා. හැබැයි ඔයාලට ඩයලොග් මොබිටෙල් ලගින් ඉන්ටර්නෙට් එන්නේ වයර් එකකින් නෙවෙයි. එහෙනම් ඒවට අපි කියනවා නියම නොවන මාධ්‍ය. හරි ලේසියිනේ. PO TV නියම මාධ්‍ය, ඩයලොග් TV නියම නොවන මාධ්‍ය. ඔන්න මාධ්‍යයන් දෙක. ඔය දෙක ඇරෙන්න මේ ලෝකේ දත්ත sannivedanaya වෙන්න ක්‍රම තියෙනවද? නැත. එහෙනම් නියම නොවන මාධ්‍ය. අපි නියම නොවන මාධ්‍යයට කියනවා unguided media. right. ඊට පස්සේ මෙයාටත් තව නමක් කියනවා. මෙයාට කියනවා විකිරණ මාධ්‍ය. මොකද කිරණයක් නෙන්නේ. විකිරණ මාධ්‍ය. radiated media. සර් වයර් වලින් POTV වෙනවට වඩා මේ දැන් ඩයලොග් මොබිටෙල් ලගේ එනවා ස්පීඩ් නෑ වයර් තමයි ස්පීඩ්. ඩයලොග් ලගේ පරක්කුයි. ඒකනේ ඉතින් එතකොට දැන්ට තේරෙන්නේ. යාලගේ channel වල පෙන්වන දේවලුත් පොඩි පොඩි වෙනස්කම් තියෙනවද? ඒ කියන්නේ වෙලාව වෙන ඒ කියන්නේ කලින් පෙන්වනවා ඒ වගේ. ඔව් ඩයලොග් ලගේ අපි බලන්නේ තප්පර 20ක් පරක්කු වෙලා. POD ලැප් පරක්කු වෙන්නේ normal TV වලට වඩා. ඔව් POTV ලගේ පරක්කුයි ඒ පරක්කු වෙන්නත් හේතුවක් තියෙනවා. මම ඒ ටික පැහැදිලි කරන්නම් දැන්. ඇයි එහෙම පරක්කු කියලා. ඇන්ටනාව විතරයි වේගවත්. අනිත් හැමෝම පරක්කුයි. මොකද ඒගොල්ලන් ඒ channel එයාලගේ සම්ප්‍රේෂණාගාරයකට අරගෙන නැවත එඩිට් කරලා නෙවන්නේ ළමයි. ස්ට්‍රීම් දෙකකින් එන්නේ අපිට. ඒ එනකොට එතනත් පරක්කු වෙනවා. මොකද එයාලගේ සර්වර් එකකට ගිහිල්ලානේ හපව් වෙන්නේ. සර්වර් එකේ සේව් වෙලා. ඒකයි අපිට POTV ලගේවත් පරක්කු ඩයලොග් ලගේ නම් පරක්කු වෙන්න එක ප්‍රධාන හේතුවක් තමයි මේ. ඒක සැටලයිට් එකකට ගිහිල්ලානේ එන්නේ. එතකොට සැටලයිට් එකට යනකම් කිලෝමීටර් 4ක් යන්නත් උනි. ආයි සැටලයිට් එකේ ඉඳලා අපේ ගෙදෙට්ට ඕකේ එන්නත් තව කිලෝමීටර් 4ක් යනවා. ඉතින් ඇවරේජ් සාමාන්‍යයෙන් කිලෝමීටර් ලක්ෂ 7ක් විතර. කිලෝමීටර ලක්ෂ 7ක් වගේ දුරක් පහු කරගෙන තමයි ළමයි ඩයලොග් TV වලින් අපිට මේක හම්බ වෙන්නේ. ඉතින් අන්න ඒ හින්දායි ඒව ඉතින් පරක්කු. නමුත් ඉතින් පරක්කු වුණත් මිනිස්සුන්ට ඉතින් ඒක රැච්චට ලොකු ගාණක් නැහැනේ. ඕක ඉතින් අර මැච් එකක් එහෙම බලද්දි තේරෙනවා. හොඳ ටිකක් ජනප්‍රිය මැච් එකක් වර්ල්ඩ් කප් එකක් වගේ. රේඩියෝ එකෙන් අහන කට්ටිය ඔක්කොටම කලින් උඩ පනිනවා. ටීවී එකෙන් බලන කට්ටිය ඇන්ටනා වලින් බලන කට්ටිය ඊට පස්සේ උඩ පනිනවා. මේ කියන්නේ රචින්න දානවා නේද? ශබ්ද දානවා. ඩයලොග් ටීවී බලන අය එතකොට දන්නවා අන්තිම ඕරේ එතකොට දැන් අන්තිම ඕරේ තව කියන්නේ අන්තිම ඕරේ වගේ. රේඩියෝ එකෙන් අහන අය දැන් මැච් එක දෙන්නා. ටීවී එකෙන් බලන අයට තව බෝල දෙකක් විතර තියෙනවා. ඩයලොග් ටීවී බලන අයට තව බෝල 4ක් විතර තියෙනවා. ඉන්ටර්නෙට් එකෙන් බලන අයට දැන් ඕරේ අන්තිම ඕරේ දාන්න හදනවා. කොහොමනේ? ඒ වගේ තමයි ළමයි ඕක මේ මැච් එකකදී නම් අපිට හරි ලස්සනට ඕක බලාගත්ත හැකි. ඔය රේඩියෝ එකේ මැච් එක අහන්නේ සිංහලෙන් ගොඩක් අය. ඔව් නව පන්දු වාරයක් කියනකොට ටීවී එකේ පරණ පන්දු ඕරේ අන්තිම බෝලි දානවා. එහෙමනේ ඔක පේන්නේ. ඩයලොග් ටීවී එකේ තාම ඒ පන්දු නව පන්දු වාරයක් කියද්දි කලින් පන්දු ඕරේ නව පන්දු වාරයක්. ඕරයක්ම තව තියෙනවා. එහෙම තමයි. ඉතින් ලයිව් බලනකොට තමයි ළමයි ඕක අපිට ඇත්තටම සජීවීව බලන්න පුළුවන්. ඒත් ඕගොල්ලෝ දන්නවා ළමයි ග්‍රවුන්ඩ් එකකදී නේද? ශබ්දයේ
ශබ්දයේ වේගය. ග්‍රවුන්ඩ් එකකදී අප්පුඩියක් ගැහුවාම අප්පුඩිය ගහලා ටිකක් වෙලා ගියාමනේ අපිට අප්පුඩිය ශබ්ද ඇහෙන්නේ. ඉතින් මැච් එකකදීත් එහෙම තමයි ඇත්තට බලද්දි. මැච් එකකදී ළමයි බෝලෙට බැට් එකෙන් ගහන ශබ්දේ බෝලේ චුට්ටක් ගියාම තමයි ඇහෙන්නේ ටොක් ගාලා. එහෙම තමයි මේ ලෝකයේ කිසිම දෙයක් ඉතින් ඒ වෙච්ච ගමන්ම අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් අර ඒ වෙලේ නමුත් ඉතින් සජීවී කියන්නේ සජීවී. හරි. ඉතින් ওই පිටරට මැච් එකක් එහෙම ඇත්තටම අපි බලන්නේ ගොඩාක් පරක්කු වෙලා. හරිද? ඔයාලට ඒක හොයාගන්න පුළුවන් ළමයි දැන් ඔය ඕස්ට්‍රේලියාවේ වගේ මැච් එකක් ලයිව් වෙනකොට ඔයාලගේ යාළුවෙක් එහෙම මේ මැච් එක බලන්න ගියොත් ඔයාලා ටීවී එකෙන් මැච් එක බලන ගමන් ඒ යාළුවාට කෝල් එකක් දෙන්නකෝ. මචං ඔබ මැච් එක බලනවා නේද? මේ ඔය මැච් එකේ දැන් ඔය මොන ඕවරේ මොන බෝලිද දාන්නේ? දැන් ඔයගොල්ලෝ බලන්නේ ළමයි 15 වෙනි ඕවරේ 3 වෙනි බෝලේ කියලා හිතන්නකෝ. අර උතකොට කියයි මචං අපි දැන් බලන්නේ 16 වෙනි ඕවරේ පළවෙනි බෝලේ. එහෙම කිව්වොත් කොහොමද? ඒතර ඔයාලට කියන්න පුළුවන් අපි ඉතින් දැන් බෝල් 4ක් පිටිපස්සෙන් ඉන්නේ කියලා. හරි ලියාගත්ත නම් ගැටලුවක් නැහැ. හඳුන්වන ඒවා ඉතින් ආයි පාරක් මම වීඩියෝ එක දාන්නම්. එතකොට පොඩ්ඩක් අහන් ඉන්නකෝ වීඩියෝ එක. නිකන් හරිද? YouTube එකේ 144 quality-ට දාලා වීඩියෝ එක අහන් ඉන්න. සහමයි මම මේ ඔයගලන්ටකින් පොඩි උදව්වක් ඉල්ලන්න හැදුවේ. මට ඒක මේ කියන්න බැරුණානේ කලින්. ඔය ළමයි සමහරුන්ට YouTube data එහෙම ඉතුරු වෙනවනේ මාසේ. YouTube data ඉතුරු වෙනවා, night data ඉතුරු වෙනවා. සමහරුන්ගේ එහෙම ඉතුරු වෙනව නේද අම්බානික data. කරන්න දෙයක් නැතුව. දැන් ඉතින් hina වෙන්න එපා සමහරුන්ට ඉතුරු වෙන්නේ නැහැ data. නම් සමහරුන්ගේ ඉතුරු වෙන අය ඉන්නවා. ඒ ඉතුරු වෙන අයට බැයිද මට පොඩි උදව්වක් කරන්න. හරි. උදව්ව මොකක්ද කියලා මෙහෙම කියන්න බෑ හරි නෑනේ. එහෙම පුළුවන් අය ඔව් එහෙම පුළුවන් අය එහෙම data තියෙනවා මට ඕනි තරම් night data එහෙම. ඔව් එතකොට මට කියන්න මට පොඩි වැඩක් කරගන්න. හරි. ඒ පුළුවන් අය විතරක් කියන්නකො අනිත් අය ඉතින් වැඩක් නෑනේ කරන්න බෑ ඒගොල්ලන්ට. අපිට තියනද පුළුවන්ස ජීවී 60ක් ඇත්ත නිකන් යනවා. මට එච්චර ඕනේ නෑ මට මේ පැය ටිකක් ඕනේ මට මේ. මගේ වීඩියෝ එකක් දෙකක් එහෙම ඒ වෙලාවට නිකන් රෑට එහෙම හැරලා 12න් පස්සේ නම් ඔහෙ ප්ලේ වෙන්න තියලා නිදාගන්න. සර් අර මේ දැන් මේ පැය 4000ද සර්? ඔව් මට තව තියෙනවා ටිකක් දැන් 2000 ගාණක් ගිහිල්ලා තියෙන්නේ. ඒක තමයි සර් අමාරුම වැඩේ. ඔව් දැන් සබ්ස්ක්‍රයිබර්ස්ලා නම් හරි ඉතින් දැන් ඒ වුණාට වොච් ටයිම් 4000ක් එපේ. ඕක හදලස්ස මේ පාර පළවෙනි ඩොලර් 100ත් එකතු කරන්න බෑ සර්. ඔව්. ඇයි ඊට පස්සේ මට මොනටයිස් වුණාට පස්සේ මට පුළුවන් වැඩ ටික කරගන්න මේ channel එක මම මාරු කරනවා එහෙම වුණොත් ඕකට උගන්නන නෑ වීඩියෝ නෑ සර් දැන් මොනිටයිස් වුණත් මේ එයාලා මේ දවසකට ගෙවන්නේ ඩොලර් එක මේ ඩොලර් 7 වලින් ඉන්නේ සර් ගෙවන්න අර ඔව් පළවෙනි ඔව් ඩොලර් ඔව්. 100 එකතු කරනවා. නෑ නෑ ඒක තමයි මම කිව්වේ මොනටයිස් වුණාට පස්සේ මේ එතකොට ඔක මොනටයිස් වෙනකොට පන්තිත් පටන් ගනීනේ. ඔව් නේ සර්. ඒකට තව එතකොට මේ ඊට පස්සේ මේ වීඩියෝස් දාන්නේ නෑනේ. ඊට පස්සේ පොඩ්ඩක් ඇඩ්වාන්ස් විදිහට මොකක් හරි කරන්න බලන්න ඕනි. අඩු ගානේ. පන්ති කරන එක ඈ ක්ලාස් එකේ කරන වීඩියෝ කරලා දැම්ම නාරිද? ඔව් එහෙම මොනවා හරි ඒව හරි දැන් ඒව බලන්නේ ළමයි කියන්නේ අපි විතරනේ එක කණ්ඩායමක් විතරයිනේ. දැන් මගේ ඔය වීඩියෝස් බලන්නේ විභාගෙ ලියන කණ්ඩායම විතරයි. උගන්නන ඒවා. එතකොට දැන් මම වීඩියෝ එකක් මට පුළුවන් නම් හදලා දාන්න හැම වයස් සීමාවකටම. එතකොට මට මීට වඩා කරගත්ත හැකිනේ. ඒකයි අපේ channel වල තියෙන ගැටලුව. ඉතින් ඒ පැත්තෙන් මට මේ වෙන්න දාලා පුළුවන් නේද සර් ලූප් කරලා එතකොටත් පුළුවන් නේද සර් දිගටම වගේ මේ එහෙමත් ඔව් ලිස්ට් එක මගේ කොහොමද ලිස්ට් නේ තියෙන්නේ. හැම පාඩමකටම මේ ඇල්බම් එකක් තියෙනවනේ. ඉතින් ඇල්බම් එකම ප්ලේ කරලා තිබ්බනම් මමත් කරනවා මගේ එකෙන් කරාට වැඩක් නැහැ. ඔව් නේ සර් වෙන account එකකින් කරන්න ඕනේ. ඔව්. මම ඔය සමහර අපේ ගෙදර තියෙන ෆෝන් වලින් ඉතින් දාලා තියෙනවා රැට ඔහේ. ඒත් ඉතින් කීයක්දනේ පැය කීයද යන්නේ 2000ට ලඟ වෙන්නවත් බෑනේ 4000ට. ඔව් සර් නෑ පැකේජ් තියන අය කවුරු එහෙම බැලුවා කියලා අවුලක් නෑ. ඒවා පැකේජ් දාපුවා නොදාපුවා ඒව දන්නේ නෑ නේ ළමයි YouTube ලා. අපිට ඕනේ ඔයාලා වීඩියෝ එක බැලුවා කියන්නේ එච්චරයි. ඒක අර එක්කෙනෙක්ම කළා වැඩක් නෑ. නැත්තම් මටම බැරිය පැය 2000ක් ෆෝන් එකක් ඔන්න එකේ තියලා කරන්න. ඒතකොට සර් මේ බ්‍රවුසර් වලින් කරන්නත් බැරි සර් වෙනම එකම කම්පියුටර් එකේ බ්‍රවුසර් බෑ ඒක බ්‍රවුසර් එකේ මවුරුනාට එක IP එකනේ. නෑ මේ ඒ කියන්නේ Google මේ account 4ක් වගේ ඒ වගේ එහෙම බෑ ඒත් එකම IP එකෙන් යන්නේ. උන් IP එකෙන් ට්‍රැක් කරනවානේ. නැත්තම් ඕවා මේ කළානේ හැමෝම. මොකක්ද මේ පැය 10ක විතර සින්දුවක් දානවා YouTube එකේ අප්ලෝඩ් කරනවා.
Google account 10ක් හදා ගන්නවා. එතනම පැය 100 ඉවරයි. අවස එම ඉන්න සමාරයි ඔව් එහෙම බෑ. දැන් මම එහෙමත් කල්පනා කරා ඔයගලන්ට එහෙම කම්මැලි නම් මම පැය 4ක විතර ලස්සන ට්‍රැක් එකක් අප්ලෝඩ් කරන්නම්. ඔයගොල්ලෝ අහන් ඉන්න. බ්‍රෝ සමහර අය එහෙම කරනවා සර්. ඒ කියන්නේ මියුසික් ට්‍රැක් එකක් දාලා ඉවරලා දානවා. ඔව් වොච් ටයිම් හදාගන්නේ ගොඩක් අය එහෙමයි. මියුසික් ට්‍රැක් එකක් දාලා. පැය 3ක වගේ එකක් ඉල්ලනවා සාමාන්‍ය. හරි. මගේ ඉතින් පැය දෙකේ වීඩියෝ එක 4500ක් බලලත් වොච් ටයිම් නෑනේ. ඇයි යවයවනේ බලන්නේ. කට්ටිය මේ බලන අය වෙනස් ඉතින් සමහර අය මගින් කඩ බලලා ඇතින සර්. ඒ කියන්නේ යව ඒක තමයි. ඒ හින්දා. එතකොට අප්ඩේට් වෙන්නෙත් නෑ සර්. හරි. නැත්තම් අපරාධයෙන් YouTube දාන එකේ තේරුමක් තියෙන්නත් එපා වීඩියෝස් ටික ඒකවත් හැදෙන්නේ ඩවන්ලෝඩ් කරට ඔච්ටයිම්වලට මුත්තෙන්නේ නෑ. ඩවුන්ලෝඩ් කරා කියලා මුකුත් වෙන්නේ. ඩවුන්ලෝඩ් කරා කියලා YouTube ලා දන්නෙත් නෑ. හරි. එතන ලියා ගන්න විකිරණ මාධ්‍ය ගැන, නියුම් නොවන මාධ්‍ය ගැන. භෞතික නොවන මාධ්‍යයන් භාවිතා කරමින් භෞතික නොවන මාධ්‍යයන් භාවිතා කරමින් භෞතික නොවන මාධ්‍යයන් භාවිතා කරමින් දත්ත සම්ප්‍රේෂණයට අදාළ සංඥා දත්ත සම්ප්‍රේෂණයට අදාළ සංඥා දත්ත සම්ප්‍රේෂණයට අදාළ සංඥා මොකක්ද දත්ත සම්ප්‍රේෂණ? දත්ත සම්ප්‍රේෂණයට අදාළ සංඥා දත්ත සම්ප්‍රේෂණයට අදාළ සංඥා වායුගෝලය තුල පැතිරවීම මගින් වායුගෝලය තුල පැතිරවීම තුලින් හරි අනේ YouTube live එකක් දැම්ම බලන්න අද මම කලින් දාලා නැහැ වායුගෝලය තුල පැතිරවීම මගින් දත්ත සම්ප්‍රේෂණය කිරීම දත්ත සම්ප්‍රේෂණය කිරීම දත්ත සම්ප්‍රේෂණය කිරීම නියම නොවන මාධ්‍ය ලෙස හැදින්වේ සර් ඕකේ මේ සිග්නල් වඩාවල්ගේ අර සංඥා වායුගෝලය තුල පැතිර සංඥා වායුගෝලය තුල පැතිරවීම මගින් සංඥා වායුගෝලය මග වායුගෝලය තුල පැතිරවීම මගින් දත්ත සම්ප්‍රේෂණය කිරීම නියම නොවන මාධ්‍ය ලෙස හැදින්වේ අපිට ඒකට උදාහරණ ලියා ගන්න පුළුවන් ගුවන්විදුලි සම්ප්‍රේෂණ ලියා ගන්න නියම නොවන මාධ්‍යයට
ගුවන් විදුලි සම්ප්‍රේෂණය. ෆෝන් එකේ ප්ලේ වෙන්න දැම්ම සර් ලයිව් එක. ඒක තමයි බැලේ මේ 4 දෙනෙක් watch now කිය. ඒකේ පරක්කුයි හැබැයි. ඔව් සර්. ඒක පරක් අපි කියන එක පරක් වෙලා එන්නේ ගොඩක්. අර අකුරු එහෙම ලියවෙන්නේ නිකන් මේ ස්ලෝ මෝෂන් වගේ. හරි. කොමිදලි සම්ප්‍රේෂණය ඊගාවට අපිට යන්න පුළුවන් චන්ද්‍රිකා. සර් 9ක් ඉන්නවා දැන් වොච් එකේ. ඒකයි. 10ක් ඉන්නවා. ආ 10යි. සර් ලයිව් එක දැම්මට පස්සේ ඒක අපේ වීඩියෝ එක සේව් වෙනවද? ඔව් ඔටෝ සේව් වෙනවා. අම්මා ඒක තියනනේ. ඔව් ඉතින් ආයෙ අප්ලෝඩ් කරන්න දගලන්න ඕනේ. ඒකයි. 10ක් ආ 10යි. සර් ලයිව් එක දැම්මට පස්සේ ඒක සර් අපි කියන එක අයමත් ඇහෙනව නේද? නෑ නෑ මම මේ ෆෝන් එකෙන් දාලා බැලුවා. හරි. ගුවන් විදුලි සම්ප්‍රේෂණ චන්ද්‍රිකා. මම මේ කලින් දාලම නෑනේ. මම මේ සෙටින්ග්ස් හදාගත්තා එහෙම දාන්න අද ඔය ඔයාලා කිව්ව නිසා මට මතක් වුණේ දාලා බලන්න ඕනි කියලා. ඒකයි මම මේ දාලා බැලුවේ. වැඩි හරි නේද කියලා. ලයිව් දීලම නෑනේ. ඒක ක්වොලිටි එක HD වෙනකම්ම ගන්න පුළුවන්. හරි. අවුලක් නෑ වැඩි ලේසි. ඒකෙන් ටක් ගාලා ලයිව් යනවා. සර් චනුස් ප්‍රෝ ගත්තනේ මොකද්ද? 1 මිලියන්. ඔව්. සර් දෙපාරක් ඇහෙනවා කියන එක මල කේස් එක. ඒ මොකේද? හරි චන්ද්‍රිකා නෑසම YouTube වීඩියෝ තොන් කරගෙන මේ පන්තිය තොන් කරගෙන ඉන්නේ ඒකයි. ඒකනේ කියන්නේ ඉතින්. හරි දැන් එහෙනම් ඔන්න මේ නියම මාධ්‍යය නියම නොවන මාධ්‍යය ගයිඩඩ් මීඩියා අන්ගයිඩඩ් මීඩියා ගැන පැහැදිලිනේ. right. දැන් ඔය තමයි දත්තයක් එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට සම්ප්‍රේෂණය කරන්න භාවිතා කරන මාධ්‍යයන් වර්ග දෙක. හරිද? ඒතර මාධ්‍යයන් වර්ග දෙකක් තියෙනවා කියලා කිව්වා අපි මේ දේ කරන්න. දැන් එතකොට අපි ඔන්න ඔය පළවෙනි මාධ්‍යය ගැන ටිකක් ලොකුවට කතා කරගෙන යමු. ලියන්න එහෙනම් නියම මාධ්‍යය කියලා ළමයි නැවත මාතෘකාව. නියම මාධ්‍ය. අපි මේකට රැහන් මාධ්‍ය කියලාත් කියනවා. භෞතික මාධ්‍ය වගේම දැන් මම කිව්වා කලින් භෞතික මාධ්‍ය ඒ වගේම රැහන් මාධ්‍ය කියලාත් කියනවා. ඔව් සැටලයිට් වලින් දිගදුර සම්ප්‍රේෂණය කරන්න පුළුවන් ධර්ම තියෙනවා. සැටලයිට් කියන්නේ දිගදුර දත්ත සම්ප්‍රේෂණය කරන උපාංගයක්. හරිද? හරි. එහෙනම් මෙයාගේ ආයෙ පාරක් ළමයි පැහැදිලි කිරීමක්. ඒ නියම මාධ්‍ය ගැන පැහැදිලි කිරීමක් නෙවෙයි. මෙන්න මෙහෙම ලියා ගන්න. මේ සඳහා ආය නියම මාධ්‍ය කියලා ලියනවද? ඔව් ආයෙ මාතෘකාවක් නියම මාධ්‍ය. දැන් අපි ඒක ගැන කතා කරගෙන යනවා ඉස්සරහට. මේ සඳහා භෞතික මාධ්‍යයන් ලෙස
වයර් වර්ග 3ක් වයර් වර්ග 3ක් භාවිතා කරයි. මේ සඳහා භෞතික මාධ්‍යයන් ලෙස වයර් වර්ග 3ක් භාවිතා කරයි. ඔව් ඉස්සර දිගදුර සම්ප්‍රේෂණයට රේඩියෝ. මොකද චන්ද්‍රිකා තිබුණේ නැහැනේ. දැන් ඉතින් චන්ද්‍රිකා හරහා සැටලයිට් චන්ද්‍රිකාම නෙවෙයි සැටලයිට්. දැන් ඉතින් සැටලයිට් හරහා බලන්නකෝ. ලෝකේ හිතා ගන්න බැරි තරම් දුරකට මේ දත්ත සම්ප්‍රේෂණය වෙන්නේ. පාක යානාවට, වොයේජර් යානාවට ඊට පස්සේ ඉන්සයිට් යානාවට යානා කීයක් තියෙනවද NASA එකේ? එතකොට අද දිගදුර සම්ප්‍රේෂණ සංඥා විදිහට චන්ද්‍රිකා තාක්ෂණය, සැටලයිට් තාක්ෂණය තමයි පාවිච්චි කරන්නේ. හරි ලයිව් එකේ කමෙන්ට් යනවනේ කමෙන්ට් කියවන්නත් ඕනේ නේද? අර ගැටලුව. ලව්ලි බෝයි ඉන්නවා අර ගැටලුව. හරි ගෲප් එකට දාපු පේපරේ ඔයාලා උත්තර ටික ලියාගෙන තියාගන්නකෝ. එතකොට මම ඒකේ උත්තර ටික සාකච්ඡා කරන්නම් සහ මම උත්තර දෙන්නම්. එතකොට ඔයාලට ලකුණු කීයක් තියෙනවද කියලා බලා ගන්න පුළුවන් නේ. සමහරු නම් කරලා මට එව්වා. ඔයගොල්ලෝ කරලා තියාගන්න ගැටලුවක් නැහැ. හරි අපි බලමු එහෙනම් පළවෙනි වයර් එක ගැන. ලියාගන්න පළවෙනි වයර් එක අපි භාවිතා කරන නියම මාධ්‍ය සඳහා අපි මේකට කියනවා සමාවෘත වයර්. එහෙම නැත්නම් අපි මේවට කියනවා ඇබරුණු වයර. සමාවෘත වයර සහ ඇබරුණු වයර. නම්බර් සිස්ටම් පාඩම නේද? හරි නම්බර් සිස්ටම් එකට අදාළ නෝට්ස් මගෙන් ඉල්ල ගන්න මම දෙන්නම්. ඔයාට ඉස්සෙල්ලා නෝට්ස් ටිකක් මම දෙන්නම් බලන්න නෝට්ස් ටික කියවලා කරගන්න පුළුවන්ද කියලා. ඒ නෝට්ස් ටික කියවලා කරගෙන යන ගමන් තියෙන අවුල් මගෙන් අහගන්න. එතකොට මම පැහැදිලි කරලා දෙන්නම්. මොකද නම්බර් සිස්ටම් කියන්නේ පොඩි පාඩමක් නේ. තනියෙන් try එකක් දෙන්න පුළුවන් කරන්න. මම නෝට්ස් දෙන්නම්. එතකොට මේ නෝට්ස් බලාගෙන ඔයා කරගෙන යනකොට ගැටලු තිබුණොත් මට කියන්න. සර් නම්බර් සිස්ටම් කියන්නේ සර් අද මොකද්ද සර් දශමයේ ඉවත් සර්? ඔව්. ඔයාලට ඕනිම නෝට් එකක් හරිද? ඕනිම නෝට් එකක් මොනවා හරි ගැටලු තියෙන පාඩම් දැන් තාම නම් ලොකුවට පාඩම් නැහැ නේ ඕගොල්ලන්ට කරලා. ඉස්සරහට උනත් මොකක් හරි පාඩමක් දැන් ඉස්කෝලේ උගන්වපු දෙයක් හරි කමක් නැහැ. එහෙම ගැටලු තිබ්බොත් කියන්න මං ගාව නෝට් තියෙනවා. ඒවයි වන්නම්. ඒ වහම ඕගොල්ලෝ ගාව විතරක් ඒව තියාගන්න. හරිද? මොකද මේක මේ ළමයි මේ අපිට නේද අහල පහල අය උඩ ඉන්න අය අට ඉන්න අය ඉන්න වටේම ඉන්න ලංකාවේ ඉන්න ඔක්කොම එකට අරගෙන යන්න පුළුවන් ගමනක් නෙවෙයි මේ. ඒ පාඩම ආයි Zoom එකෙන් එකපාරක් කරන්න බැයිද කියලා අහන්නේ මොන පාඩමද? නම්බර් සිස්ටම්ද? එහෙම මේ නම්බර් සිස්ටම් කාට හරි ඕනි නම් මම දවසකින් දෙකකින් පොඩි රිවිෂන් එකක් ඇදලා දෙන්නම්. හරි OS වල නෝට් එකක් ඔව් මම එහෙම මට එහෙම කියන්න ඉතින් මම ඔයාලට කිව්වා අද උදේත් group එකේ එහෙම ගැටලු තියෙන පාඩම් තියෙනවා නම් මට කියන්න දැන් මම logic gate වලට එහෙම class එකක් හැදුවා අන්තිමට දැන් ළමයි 60ක් විතර log වුණා මේ group එකට ආවා පාඩම් පටන් ගත්තාම දැන් එකෙක්වත් නැහැ ඉතින් එහෙම වෙනවා නම් කරන්න බෑ හරිද හැමෝටම අවශ්‍යතාවය තියෙනවනේ කියලා එන්න කිව්වහම ඊට පස්සේ ළමයි ටික නැහැ
නෑස කරමු එහෙම අවුලක් නෑස එන්නම් මේ දැන් ඒකයි මම කිව්වේ ඔයාලා මොකද ළමයි දැන් මේ ඔය තියෙන ගැටලු තව අවුරුද්දකින් අපිට හදාගන්න ගියොත් කරන්න බෑ. දැන් හදාගත්තොත් අපිට වැඩේ ලේසි. මොකද දැන් එන්න පාඩම් වැඩි වෙනවනේ. හිතන්න තව අවුරුද්දකින් ඕගොල්ලෝ ළමයි කියනවා නම්බර් සිස්ටම් බෑ අමාරුයි කියලා. එතකොට අපිට කරන්න බෑ. මොකද අපිට ඊගා බැච් එක පටන් ගන්නවා. දැන් මේ වෙලාවේ අපිට පොඩි නිදහසක් තියෙනවා. මොකද තාම 23 බැච් එක එහෙම පටන් ගත්තේ නැති හින්දා. ඉතින් ඒ හින්දා කට්ටියත් එක්ක කතා කරලා බලලා මට දවසක් කියන්න මේ ඉන්න අය. එතකොට මම නම්බර් සිස්ටම් ආයි ඔයගලන්ට කරලා දෙන්නම්. සර් ගෲප් එකක් හැදුවොත් ඒ ගෲප් එකට ඇඩ් වෙන්න කිව්වොත් අර කරා වගේ ඔව් කමක් නැහැ. එහෙම ඔයාලා හරි කමක් නැහැ. එහෙම ලෑස්ති වෙලා ගෲප් එකක් හදලා ඇඩ් කරලා මට කියන්න. සර් හදන්නකෝ සර් ඇඩ්මින් මොකද අරගෙන මට දැන් ඕවා ඔළුව රිදෙනවා ගෲප් ටිකට දැන්. මාව ඕගොල්ලෝ හදලා ඔක්කොම කරලා මාව අන්තිමට ඇඩ් කරන්න. ඔන්න ගෲප් එක හරි සර් වෙන්න කියලා මාව ඇඩ් කරලා ඇඩ්මින් කරන්න. නැත්තම් අනේ එපා වෙනවා මේ ගෲප් වල යන ඒවා මැසේජ් කියෝ ඉදලා දැන් මට දැන් ඔළුව රිදෙනවා. අයි ඔයාලගේ එකක් විතරක් නේ කීයක්ද ඕනේ. හරි. එහෙනම් සමාවෘත වයර් ඇබරුණු වයර් අපි වල ඉංග්‍රීසියෙන් කියනවා ළමයි twisted pair. මම අද ඔයගොල්ලන්ට දැම්ම පොඩි නෝට් එකක් මේ වයර් ගැන. අන්න ඒකේ තියෙනවා මේ වයර් ගැන සම්පූර්ණම නෝට් එක. twisted pair. අපි twisted pair ගැන බලමු. මේ වයර් එක ඔයගොල්ලෝ දැකලා තියෙන්නේ. මේ වයර් එක ඔයගොල්ලෝ දන්නවා. මේ තින්නේ මේ twisted pair කියන ඇබුරුණු වයරය. පැහැදිලිද? මේක බලා ගන්න පුළුවන් ඔයාලට. ඔයාලගේ ගෙදර තියෙනවා නම් නෙට්වර්ක් කේබල් එකක් කපන්න. නෙට්වර්ක් කේබල් එක. හරි මැදින් නම් කපන්න එපා. බ්ලේඩ් තලයේ අරගෙන වටේ රවුමක් කපන්න. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් වයර් එකක් බලා ගන්න ළමයි. මේ වයර් එකේ තියෙනවා මෙන්න මෙහෙම පාට හතරක්. හැම පාටක්ම සුදු පාට වයර් එකක් එක්ක ඇබරිලා. තේරුණාද ළමයි? ඒකයි මේකට ඇබරුණු වයර් කියලා කියන්නේ. හරිද? සමහර වයර් තියෙනවා ළමයි මෙන්න මෙහෙම ෂීල්ඩ් එකක්. කොපර් ෂීල්ඩ් එකක්. ඒ කියන්නේ මේ බලන්න මේ දිලිසෙන කොලයකින් ඔතපු වයරුත්. ඒකට අපි කියනවා ෂීල්ඩඩ් STP. ඒ කියන්නේ ඒ වයර් වලට කියන්නේ අපි STP කියලා. මොකද ෂීල්ඩ් එකක් තියෙනවනේ. ෂීල්ඩඩ් ට්විස්ටඩ් පෙයාර්. එතකොට ෂීල්ඩ් එකක් නැතිවට කියන්නේ UTP. ඒ කියන්නේ ෂීල්ඩ් එකක් නැහැ එතකොට. අන්ෂීල්ඩඩ්. හරිද? එතකොට ඔන්න ඔය විදිහට ළමයි මේ දෙන්නේ වයර් වර්ග එතකොට ඇබරිච්ච වයර් එකක් තියෙනවා. දැන් UTP කියන්නේ අන්ෂීල්ඩඩ් ට්විස්ටඩ් පෙයාර්. එතකොට ළමයි ඒගොල්ලෝ කියනවා මේ වයර් එක අබරලා තියෙන්නේ මේ වයර් එකේ යන විද්‍යුත් ප්‍රතිරෝධය වැඩි කරන්න කියලා. හරිද? අර එකිනෙක ගැටෙන එක නවත්තලා මේ වයර් අබරනවා කියන්නේ ඒකයිලු. එතකොට විද්‍යුත් ප්‍රතිරෝධයේ වේගය වැඩි වෙනවලු. ඉතින් ඒක විද්‍යාත්මක මූල ධර්මයක්. අපි දන්නේ නැහැ කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා. කොහොම හරි ඒගොල්ලෝ කියන්නේ ඔන්න ඔය කතාව මේ වයර් එක අබරලා තියෙන්න හේතුව. ඉතින් මේ ඇබරුණු යුගල වයර් භාවිතා කරන්නේ මෙන්න මේ කියන නෙට්වර්ක් වයර් සඳහා. හරිද? එතකොට අපි උවට නෙට්වර්ක් වයර් කියලානේ කිව්වේ ළමයි. ඒ නෙට්වර්ක් වයර් කියලා කිව්වේ ළමයි මේ දෙන්න මේ වයර් එක භාවිතා කරලා අපිට පරිගණක දෙකක් අතර දත්ත හොමාරු වෙන හින්දානේ. නමුත් ඇත්තනම ඕවට අපි කියන්නේ twisted pair wire කියලා. සහ ඇත්තටම දැන් network wire වලට නම් twisted pair කියලා කියන්නේ නැහැ. අපි network wire වලට කියනනම් ඔය cat5, cat6 ඔන්න ඔයගේ නම් වලින් තමයි කියන්නේ. නමුත් අපි මේ ඇබරුණු wire වලට විශේෂයෙන්ම ඔය නම තමයි භාවිතා කරන්නේ. ඉතින් network cable වල තියෙන්නේත් ඔය wire එකම තමයි. මේ කහපාට wire එකේ ඔයාලට පේනවා මේ දැන් මේ socket එකක් පේන්න තියෙනවනේ ඔයාලට. ඔය socket එකනේ අපි කම්පියුටරේට plug කරන්නේ. එතකොට ඒ socket එකට කියන්නේ RJ45 කියලා. RJ45 connector එක. හරිද? එතකොට RJ45 connector එක මේ wire හතරකට ගොඩක් වෙලාවට මෙන්න මේ විදිහට wire 8ක් විදිහට ඇවිල්ලා connect කරනවා අපි මේ wire එක. හරි. එහෙනම් ඔන්න දැන් අපි මේ wire එකේ මම ඔයාලට අද group එකට දාපු note එක පොඩ්ඩක් පෙන්නන්නම්කෝ. එතකොට ඔයාලට මේ note එකත් එක්කම ඉස්සරහට යන්න පුළුවන්. ඔයාලත් මේ note එක download කරගන්න හැමෝම මම මේ ඔයාලට දැම්මේ ලේසි වෙන්න අර Tamanටම තනියෙන් බලා ගන්න පුළුවන්. එතකොට ඒක network
මොබිටෙල් එක අලුතින් මොකක් කරලා රවුටර් එකක් ගහලාද සුදු පාට බ්‍රෝඩ්බෑන්ඩ් කනෙක්ෂන් එකක් ගහලා. ඉස්සර ඉඳන් මෙහෙම තිබ්බා දැන් හොඳටම එකතු වුණා. රිදෙන්නම එකතු වුණා. ගොඩක් අයට රිදෙයි. දැන් මේ ඕගලන්ට එවනේ නෝට් එක මට හොයාගන්න බෑ. ඉතින් ඕකට තමයි දුක කියන්නේ. දැන් ගෲප් එකේ පීරන්න වෙනවා ඒක හොයාගන්න ගෲප් එකේ මැසේජ් දාලා ඉතින් ඉවරයක් නැතු වෙන්න. අයියනේ මෙතනින් හොයන්නේ කොහොමද බලන්නකෝ මේ ෆයිල් එක. හරි කමක් නැහැ. ඒක දැන් හොයාගන්න බෑ වෙලා යනවා. හරි කමන්නේ අපි යන් එහෙනම් එකේ නෝට් එක ලියා ගන්න. මම නෝට් එක දැන් හොයාගන්න වෙලා යනවා අපරාධි. පැහැදිලි කිරීම ලියා ගන්න එහෙනම් සමවෘත්ත ඇබරුණු වයර් ට්විස්ටඩ් ෆෙයා ගැන මේ විදිහට තබ කම්බියක් වට නෝට් එකක් දැම්මා. නෝට් එක දැම්මද ගෲප් එකට? සර් මේක නෙමෙයි. දාලා තිබ්බනත් ඒක නෙමෙයිද? ඕක නෙමෙයි. තියෙනවා. හරි. Transmission media. හරි මේ තියෙන මම දාපු නෝට් එක ඔයාලට සම්ප්‍රේෂණ මාධ්‍යය anu සම්ප්‍රේෂකයේ සහ ග්‍රාහකයා අතර භෞතික මාධ්‍ය වේ. ඉතින් මම ඔයාලට අද මේක දැන් කියලා දුන්නා sender සහ receiver අතර යම්කිසි දත්තයක් කේබල් එකකින් හරි එයා එකකින් හරි. ඒ කියන්නේ වායුගෝලය හරහා හෝ කම්බියක් හරහා හෝ මේ විදිහට හුවමාරු වෙනවා නම් අපි ඒකට කියනවා සම්ප්‍රේෂණ මාධ්‍ය කියලා. හරි. ඒතකොට ඒ කොටස අපි කරා. ඊට පස්සේ transmission media. අත සම්ප්‍රේෂණය අපි කොටස් දෙකකට බෙදෙනවා කිව්වා guided ඒවා wire unguided wireless මේ විදිහට කොටස් දෙකකට. ඊගාවට මම ඔයාලට දැන් දුන්නා ලියන්න මෙන්න මේ guided media අපි නැවත කොටස් තුනකට බෙදනවා wire අනුව ඒවා twisted fair cable කියලා ඔන්න දැන් ලිව්වා coaxial cable fiber optic cable. ඉතින් අපි twisted fair cable වල තමයි දැන් ඉන්නේ. අපි twisted fair cable වල මෙන්න මේ වයර් එක ගැන තමයි අපි කතා කරේ. හරිද? එතකොට මම මේ වයර් එක ගැන ඔයාලට දැන් ලියන්න දෙනවා. කොහොමද ලියාගන්න කිව්වේ? ලියන්න තබ කම්බියක් වටා. තබ කම්බියක් නේ මේක ඇතුලේ යන්නේ. තබ කම්බියක් වටා ප්ලාස්ටික් ආවරණයක් යොදා නිර්මාණය කරගත් තබ කම්බියක් වටා ප්ලාස්ටික් ආවරණයක් යොදා නිර්මාණය කරගත් ප්ලාස්ටික් ආවරණයක් යොදා නිර්මාණය කරගත් තබ කම්බියක් වටා ප්ලාස්ටික් ආවරණයක් යොදා නිර්මාණය කරගත් කම්බි වලින් සමන්විත වේ. කම්බි වලින් සමන්විත වේ. තබ කම්බියක් වටා ප්ලාස්ටික් ආවරණයක් යොදා නිර්මාණය කරගත් කම්බි වලින් සමන්විත වේ.
මේවා කම්බි යුගලයක් වශයෙන් මේවා කම්බි යුගලයක් වශයෙන් මේවා කම්බි යුගලයක් වශයෙන් මේවා කම්බි යුගලයක් වශයෙන් එකිනෙකට ඔතා සකසා ඇත. එකිනෙකට ඔතා සකසා ඇත. එහෙනම් ඔයාලට මෙහෙම ලියන්නත් පුළුවන්. එහෙම එකිනෙකට ඔතලා තියෙන්නේ මොකක් හින්දාද? විද්‍යුත් බලපෑම අවම කරන්න. හරිද? ඒ කියන්නේ ඒ වයර් එකකින් යන ළමයි විද්‍යුත් බලපෑම අවම කරන්න. අපිට ඕන නම් එතන ලියන්නත් පුළුවන්. මෙය විද්‍යුත් බලපෑම අවම කිරීමට සහ බාහිර පරිසරයට ළමයි මේ සංඥා මුසු වෙන එක නතර කරන්න. දැන් බාහිර පරිසරයේ අපි කිව්වට ඔය කොච්චර ළමයි මේක මේ ප්ලාස්ටික් ආවරණයකින් ඔතලා තිබුණත් බැරි වෙලා හරි ළමයි මේ විද්‍යුත් ශක්තියේ තියෙන බලපෑමට බාහිර සංඥාත් එක්ක මුසු වෙන්න පුළුවන් නේ. එතකොට බාහිර සංඥා සමග මුසු වීම වළක්වන්නත් ඒ වගේම විද්‍යුත් බලපෑම අවම කරන්නත් තමයි මේවා මේ එකිනෙකට ඔය විදිහට සම්බන්ධ කරලා තියෙනවා කියලා කියන්නේ. ඉතින් ඒක ඔයාලා දැනගත්තත් ගැටලුවක් නැහැ, ලියාගත්තත් ගැටලුවක් නැහැ. කියන්නේ කවුළුවේ තියාගත්තා නම් හරි මේවා. මොකද හැමදේම පොත්වල ලිව්ව කියලා අපිට ඕක තේරුමක් නැහැ. ඕගොල්ලෝ නිකන් ඔළුවේ තියාගන්න මේ. කවුරුට ඇහුවොත් එහෙම ඇයි ඔය ට්විස්ටඩ් ෆෙයා වයර් එකට එකක් ඔතලා තියෙන්නේ? අතන ඔයාලා කියන්නේ විද්‍යුත් බලපෑම අඩු වෙන්න සහ ඔය කම්බියකින් යන සංඥා බාහිර සංඥාත් එක්ක එකට මුසු වෙන ඉඩකඩ වැඩි වෙයි කියලා තමයි ඔය කොහොම කරලා තියෙන්නේ. ඉතින් මෙතන ළමයි මොනවා හරි පොඩි බලපෑමක් ඇති. ඉතින් නැත්තම් මිනිස්සු ඔහොම එකිනෙක අබරන්නේ නැහැනේ. හරි. එතකොට මේ එකිනෙකට මේ ඔතලා තියෙන ඩිසයින් එකට ළමයි නමක් කියනවා. මම ඔයාලට දීපු නෝට් එකේ අන්න ඒක තියෙනවා. මේ ඇබරි යුගල රැහැන් විදුත් සන්නායක දෙකක් විදුත් පරිවාරක වලින් වට වී හෙලෙක්සීය ආකාරයට එකිනෙක ඇබරී ඇත. එහෙනම් මේ එකිනෙක අබරන මෙන්න මේ ආකාරයට කියන්නේ ඉලෙක්ට්‍රොනික වලදී හෙලික්සීය ආකාරය. ඒකත් උතර ලියා ගන්න එහෙනම්. පේනවද මේ නෝට් එකෙනුත් අපිට ගන්න තියෙන දේවල් තියෙනවා, සිලබස් එකෙනුත් ගන්න තියෙන දේවල් තියෙනවා. ඉතින් ඔක්කොම ටික අරගෙන අපි යමු. හෙලික්සීය ආකාරයට. හරි. දැන් අපි බලමු මේ වයර් වල තියෙන ලක්ෂණ. හරි. තාම යන්නේ මේ ට්විස්ටඩ් පෙයාගෙන වර්ජාතිකද? ඇහෙන්නේ? තාම යන්නේ මේ ට්විස්ටඩ් පෙයා මේ එකයි බලලද? ඔව්. තාම යන්නේ ට්විස්ටඩ් පෙයා. හරි. ලක්ෂණ තමයි පළවෙනි එක පිරිවැය අඩුය. පිරිවැය අඩුය. වියදම අඩුයි. පිරිවැය අඩුය. ඊට පස්සේ දෙවැනි ලක්ෂණය කලාප පළල අඩු තත්වයක පවතී. කලාප පළල අඩු තත්වයක පවතී. දැනට ලියාගන්නකෝ ඒක කලාප පළල අඩු තත්වයක පවතී. ඉංග්‍රීසියෙන් ලියන්න බෑන්ඩ්විඩ්ත් එක. කලාප පළලට ඉංග්‍රීසියෙන් කියන්නේ බෑන්ඩ්විඩ්ත්.
සර් ඒක අර Wi-Fi network එකලත් එක පෙන්වනවනේ සර්. ඔව් හැමෝගෙම බෑන්ඩ්විඩ්ත් එක තියෙනවා. සර් ඒක අඩුම ඒ කියන්නේ ෆාස්ට් network එකට එන්න අඩුම කොච්චරද තියෙනවද සර්? එහෙම නෑ බෑන්ඩ්විඩ්ත් එක වෙනස් වෙනවා. ජාලය ඒ කියන්නේ ඒ ජාලය භාවිතා කරන අයත් එක්ක බෑන්ඩ්විඩ්ත් එක වෙනස් වෙනවා. දැන් ජාලය අඩුවෙන් නම් භාවිතා කරන්නේ බෑන්ඩ්විඩ්ත් එක වැඩි වෙනවා. දැන් ඕකට මම සරල උදාහරණයක් කියන්නම්කෝ. හිතන්නකෝ ඔයාලගේ ගෙදරට වතුර එන වතුර බටේ කියලා. මේ වතුර බටේ තනියෙන් පාවිච්චි කරොත් හරි වේගෙන් වතුර එනව නේද? ටැප් එක ඇරියහන් නිකන් නෑවිලා යන්නම වතුර ස්පීඩ් නේ. එතකොට මේ වතුර බටෙන් එන වතුර ටැප් පහකින් කියන්නේ ටැප් පහක් එකපාර ඇරියොත් අර ස්පීඩ් එක අර පස් දෙනාට බෙදිලා යන්නේ. එතකොට අපි කියනවා බෑන්ඩ්විඩ්ත් එක අඩුයි. බෑන්ඩ්විඩ්ත් එක අඩුයි. දැන් ඔය සමහර ගෙවල් වල එහෙම වෙන්නේ ළමයි. බාත්රූම් එකෙන් ටැප් එක ඇරියහන් කුස්සියට වතුර නැහැ. කුස්සියේ බාත්රූම් එකයි ඇරියහම ඉස්සරහට එන්නේ නැහැ. එහෙම තැන් තැන් වල ගැටලු. ඇයි අර මොකද ටැප් 10ක් දැම්මත් 50ක් දැම්මත් බටේ ලොකු වෙන්නේ නැහැ නේ ළමයි. ඒක ඔන්න තමයි ගැටලුව. ඉතින් මෙන්න මේ වයර් එකේදී ඕක කියනවා අඩු කලාප පළල තත්ත්වයක්. ඒ කියන්නේ හරි අඩුයි බෑන්ඩ්විඩ්ත් එක ළමයි මේ වෙයි. මොකද භාවිතා කරන ප්‍රමාණය වැඩි කරනවා කියලා වයර් එකෙන් අපිට එවන සංඥා සම්ප්‍රේෂණය වැඩි කරන්න බෑනේ. එකම ප්‍රමාණය තමයි අපිට එවන්න පුළුවන්. එතකොට ඒක වැඩි කරන්න බෑ. ඒකයි ඔය ගොඩක් වෙලාවට හිටපු ගමන් ඉස්සර ටෙලිකොම් ලගේ ඔය ගැටලුව තිබුණේ. ටෙලිකොම් ලගේ ළමයි භාවිතා කරන ප්‍රමාණය වැඩි වෙනකොට අන්න බෑන්ඩ්විඩ්ත් එක පහළ මට්ටමකට යනවා. ඉතින් ඒකට විසඳුමක් තමයි අද ෆයිබර් ඔප්ටික් කරා ගෙනාවේ. හරිද? එතකොට මෙතන උඩ තියෙන විස්තර දෙක දැන් අපි මේ මම ඔයාලට දීපු නෝට් එකේ මෙන්න මෙහෙම තියෙනවා. දැන් ඔය ඔයාලා දැකලා ඇති ටෙලිකොම් එකේ ළමයි පාර යටින්නේ මේ වයර් යන්නේ නේද භූගතව? මම ප්‍රශ්නයක් අහන්නම් මට උත්තර දෙන්න. ඇයි ළමයි ටෙලිකොම් එකේ වයර් හරියටම පාර මැදින් යන්නේ? වෙන ඉදමක් මැදින් යන්නේ නැතුව. ඔයගොල්ලෝ ඒක ගැන හිතලා තියෙනවද කවදරි දවසක ඇයි ඒ කියලා? අර රවුමක් පාර මැද තියෙනවා වාහන ඕක උඩින් යනවා දඩ බඩ ගාලා බයිසිකල් වැටෙනවා නේද? හිටපු ගමන් මිනිස්සු ඇවිල්ලා ටෙලිකොම් එකේ කට්ටිය ඇවිල්ලා උතන වටේට මේ අර ක්ලෝස් බැරියර්ස් දාලා ඒක ඇතුළට බහලා වැඩ කරනවා. ඇයි පාර මැදින්ම යන්නේ ටෙලිකොම් එකේ භූගත වයර්? අපි කියනවා ග්‍රවුන්ඩ් වයර්. ඒවට එන හානිය වෙන්නද සර්? වයර් එකට වෙන. ඒ කියන්නේ සර් වයර් එකේ මොනාරි තනක් මොනාරි අවුලක් ගියොත් එහෙම මේ හදාගන්න ලේසි වෙන්නද සර්? අවුලක් ගියොත් හදාගන්න ලේසිනේ. ඕක ඔයාලගේ ඉඩම බෙදින් ගියත්. කාණු පද්ධතියින්ද? කාණු පද්ධතිය එහෙනම් පාර අයිනින් යනවනේ. හරි නොස්කිගේ උත්තරය එකක් හරි. ඒ නොස්කිගේ උත්තරෙත් හරි. එයා කියනවා රෝඩ් එකේ වෙහිකල්ස් යනකොට හීට් වෙන හින්දා ස්පීඩ් එක වැඩි වෙනවා. එකක්. ඔව්. හීට් වුණාම කම්බි වල මේ වේගය වැඩි. ඒකයි අනිත් එක ළමයි ආරක්ෂාවට. එච්චරයි ප්‍රධානම කාරණාව ආරක්ෂාවට. ඒ කියන්නේ දැන් ඕක ළමයි අපේ ඉඩම මැදින් ගියා නම් එහෙම අපි මොකද කරන්නේ? අපි එහෙනම් සෙල්ලම් ගෙවල් හදාගන්න ඕක අස්සේ. අයි ඉතින් ටෙලිකොම් එකට බම්බු ගහ ගන්න කියලා අර රව් මැරලි වෙලා ඕකට බහිනවා අපි. තේරෙනවද? ඊට පස්සේ වයර් කපනවා අරවා මේවා වයර් පාසල් අපිත් ඉන්ටර්නෙට් ගන්නවා නේද? නැති දේවල් අපි කරයි. දැන් ඕක පාර මැදින් ගියාම වෙන්නේ මොකද්ද? අපිට පුළුවන් ද ළමයි පාර මැද තියෙන මේ රවුම් අයින් කරලා ඕකට බහින්න සෙල්ලම් කරන්න. වාහනේ යනවනේ හැම වෙලෙම. ඒතර අනිත් එක තමයි ළමයි මහා මාර්ගයේ රජයට අයත්. ප්‍රධාන පාර රජයේ දීපලක්. ඒතර ඉඩමක් මැදින් ගියොත් පුද්ගලික දීපලක්. ඒතර රජයේ දීපලක් භාවිතා කිරීමට රජයේ ආයතනයකට පුළුවන් නේ. එතකොට ඒගොල්ලන්ට ඒ සඳහා ගැටලුවක් වෙන්නෙත් නැහැ. අනිත් එක තමයි ආරක්ෂාව. මොකද සාමාන්‍ය මිනිස්සුන්ට මේකට හානි කරන්න බෑ. ඇයි හැම වෙලේම වාහන යනවා සහ පාරේ කවදාවත් ප්‍රසිද්ධියේ පාරේ එහෙම කිසිම දෙයක් කරන්න බෑ. මොකද පාර රජයට අයිති. ඒ නිසා කවදාවත් මේ වයර් වලට ළමයි ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. සදාකාලිකවම ආරක්ෂිතව තියෙනවා. සහ පාර යටින් යන හින්දා හැම වෙලාවකදීම හීට් එක ගැන මේකෙදි වැඩි අවධානයක් යොමු කරන්න පුළුවන්. මොකද පාර කියන්නේ කළු පාට පෘෂ්ඨයක්. කළු පාට පෘෂ්ඨයකට උෂ්ණත්වය ලබා ගන්නවා වැඩි. ඒ නිසා කොහොමත් දවල්ට එහෙම මේක හොඳට රත් වෙලා තියෙන්නේ. එතකොට කොහොමත් අර හීට් එක වැඩි වුණාම සංඥාවක් විද්‍යුත් සංඥානේ වේගයෙන් ගමන් කරනවා. ඉතින් මෙන්න මේ වගේ කාරණා ගොඩක් නිසා තමයි මෙන්න මේ වයර් පාර යටින් ඒගොල්ලෝ යවලා තියෙන්නේ. ඉතින් මේකෙදි කියනවා අපි ඔය වයර් එකෙන් ප්‍රතිසම සංඥාවක් නම් අරන් යන්නේ. ඇනලොග් සිග්නල් එකක් නම් අරන් යන්නේ ළමයි මතක තියාගන්න ට්විස්ටඩ් ෆෙයා වයර් එකකදී ඇනලොග් සිග්නල් එකක් අරගෙන යන්න පුළුවන් උපරිම දුර කිලෝමීටර 5යි.
මොකද කිලෝමීටර 5කින් මේක මොකක් වෙනවද ළමයි? අඩු වෙන්න ගන්නවා ශක්තිය. ඒ නිසා මෙයාලා කියනවා කිලෝමීටර 5න් 5ට මේක වර්ධනය කරන්න ඕනේ. කිලෝමීටර 5න් 5ට ළමයි සෙන්ටර්ස් හද අපි මේක වැඩි කරන්න ඕනේ වේගය. මම ඔයාලට ටෙලිකොම් ගැන කියා දෙද්දිත් කිව්වා ADSL වලදී මතකද කිව්වා කිලෝමීටර 4යි කියලා. ADSL වලදී. ආයි කිලෝමීටර 4 විතර කරන්ට් එක වගේ තමයි ට්‍රාන්ස්ෆෝම් එකක් ගහන්න ඕනේ. ආයි ට්‍රාන්ස්ෆෝම් එකකින් වැඩි කරනවා. හැබැයි ඔයා මේකෙන් යවන්නේ ආංකිත සංඥාන. මේ වයර් එකෙන් යන්නේ ඩිජිටල් සිග්නල් නම් කිලෝමීටර් 2කින් වර්ධනය කරන්න ඕනේ. කිලෝමීටර 2කින් වර්ධනය කරන්න ඕනේ. ඉතින් උක තමයි මෙතනදී ඔයගලන්ට ওই නෝට් එකේ ඔයගලන්ට දීපු නෝට් එකේ ගන්න තියෙන දේ. ඊට පස්සේ කියනවා මේකේ data rate එක. data rate එක ගැන ඔයගොල්ලෝ දන්නවද? මම data rate එක ගැන ඔයාලට කිව්වා. ඔය data rate එකට අපි කියනවා කියලා කිව්වා තවත් නමක්. මොකද්ද? බිටු ශීඝ්‍රතාවය. එහෙම නැත්නම් මම ඔයාලට කිව්වා මේකට නමක් දත්ත සම්ප්‍රේෂණ වේගය. මේ වයර් එකේ දත්ත සම්ප්‍රේෂණ වේගය megabits per second 100යි. අන්න බලන්න Mbps 100ක්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේ වයර් එකකින් පරිගණක දෙකක් අතර දත්ත හුවමාරු කරන්න. ඔයාලා දන්නවනේ අපිට පුළුවන් මේ ට්විස්ටඩ් පෙයා කේබල් එකක් පාවිච්චි කරලා ළමයි තමන්ගේ පරිගණකයේ සිට තව කාගේ හරි පරිගණකයක් දක්වා දත්ත හුවමාරු කරන්න. එහෙනම් ඔයාලට පුළුවන් මෙගාබයිට් 100කින්ද? නෑ මෙගාබිට් 100කින්. මං කිව්වා ඔක මෙගාබයිට් කරනවා නම් අන්න අපිට 8න් බෙදන්න වෙනවා. දෙක 8න් බෙදුවම අපිට උත්තරයක් එනවා 1.2.5. නම් මෙතනදී අපිට මෙගාබයිට් එන්නේ 12යි. 8න් බෙදුවන්නේ 10ට 1යිනේ. 10ට 1යි 20ට 2යි 12.5යි. එහෙනම් ඩේටා රේට් එක මෙගාබයිට් 12.5යි තප්පරයකට. මෙගාබයිට් 12.5ක වේගයකින් කොපි කරන්න පුළුවන් මේ වයර් එක ගහලා ඔයාලට කම්පියුටර්ස් දෙකක් අතර. ඊට පස්සේ මෙන්න මේක ලියා ගන්න ඕනේ අනිවාර්යෙන්ම ඔයා ඊගාවට. අහන්න මෙහෙම කරමු ළමයි. පොඩකින් ලක්ෂණ වලට තව ලක්ෂණයක් ලියමු. මේ නෝට් එකේ තියෙන උඩින් තියෙන දෙකම එකට අල්ලලා. උඩ තියෙන දෙකම එකට අල්ලලා මෙහෙම ලියමු. කම්බියේ දිග වැඩි වෙන විට ලියන තුන්වෙනි ලක්ෂණය. කම්බියේ දිග වැඩි වෙන විට. කම්බියේ දිග වැඩි වෙන විට කම්බියේ දිග වැඩි වෙන විට සම්ප්‍රේෂණය වන දත්ත සම්ප්‍රේෂණය වන දත්ත හායනයට ලක්වේ. මම මේ වචන ලිව්වා හායනයට ලක්වේ. කම්බියේ දිග වැඩි වෙන විට දත්ත හායනයට ලක් වෙනවලු. ඔක තේරෙන භාෂාවෙන් කියනවා නම් කම්බියේ දිග වැඩි වෙනකොට දත්ත වේගය අඩු වෙනවා. නමුත් ඒක එහෙම කියන්නේ නැහැ අපි. අපි කියන්නේ හායනයට ලක් වෙනවා. මොකද්ද මේ හායනය කියන්නේ? හායනය ගැනත් ඔයගොල්ලන්ට කියලා දෙනවා තව දවසකින් දෙකකින්. හරිද? දවසකින් දෙකකින් නෙවෙයි ඔව් ලබන සතියේ හායනය ගැන කියලා දෙනවා. මම ඊට කලින් හායනය ගැන කියලා දෙන්නම්. ඔයගලන්ට ඔය නම් හායනය ගැන ඉන්ටර්නෙට් එකෙන් උත් හොයාගන්න පුළුවන්. හායනයට ඉංග්‍රීසියෙන් කියන්නේ ඇටෙනියේෂන් කියලා. හරිද? හායනය කියන්නේ ළමයි දැන් විද්‍යුත් තරංගයක් නේ අපි යන්නේ. මේ විද්‍යුත් තරංගය ළමයි මෙන්න මෙහෙම හරි ශක්තිමත්ව මේ විද්‍යුත් තරංගය තියෙනවා නම් මේ විද්‍යුත් තරංගය අපිට ඕනි දුරකට යවන්න පුළුවන්. ළමයි දුර වැඩි වෙනකොට මේ විද්‍යුත් තරංගයේ ශක්තිය මෙහෙම අඩු වීගෙන යනවා. ශක්තිය අඩු වෙනකොට අපිට මේ විද්‍යුත් තරංගයෙන් වැඩක් නැති වෙනවා. එහෙනම් ළමයි දුරකට යන්න ඕකේ තියෙන නිව්ටන්ගේ නියමය වගේනේ ඕනෙම දෙයක් නේද? ඕනෙම දෙයක් දැන් මූලයක් වුණත් යවනකොට මූල මේ පාරක් දිගේ පෙරළුවොත් මේ ටික හයියෙන් යනවා. අන්තිමට හිමින් ගිහින් අතර වෙනවා. ඕනෙම දුරක් යනකොට ළමයි ඕනෙම වස්තුවක් නේද? දුරකට යනකොට වේගය අඩු වෙනවනේ. අන්න එහෙම වේගය අඩු වෙනවට තමයි අපි කියන්නේ හායනය. දැන් අපි දන්නවා ඇනලොග් සිග්නල් එකක් හායනය වෙන්නේ කිලෝමීටර 5කින් ඩිජිටල් සිග්නල් එකක් හායනය වෙන්නේ කිලෝමීටර 2කින්.
2km වලින් අපිට ඩිජිටල් 5km වලින් ඇනලොග්. ඔන්න එහෙනම් අපිට මෙතනදී පැහැදිලි මේ හායනය කියන කාරණාව සිද්ධ වෙන්නේ කොහොමද සහ හායනය කියන්නේ මොකක්ද කියලා. තාම හායනය ගැන අපි ඉගෙනුවේ නැහැ. හායනය ගැන කතා කරන්න කලින් ඕගොල්ලෝ ඔන්න හායනය කියන්නේ මොකක්ද කියලා දැනගත්තා. ඒ හින්දා තමයි ළමයි ඔය රේඩියෝ එහෙම ඈතට යනකොට අර සද්ද බද්ද ඇවිල්ලා ඇහෙන්නේ නැතුව යන්නේ. සූ ගාන්නේ. ටවුන් එකට එනකොට හොදට ඇහෙනවා. දැන් කොළඹ කට්ටියට එහෙම වාහනවල රේඩියෝ හොදට ඇහෙනවා. හැබැයි කොළඹ ඉඳලා ඈතට යනකොට රේඩියෝ නෑ මොකවත් අන්තිමට. ඇයි ඒ ශක්තිය අඩු වෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ ළමයි ශක්තිය වැඩි කරන්න පුළුවන්. එහෙම ශක්තිය වැඩි කරන්න ළමයි රිපීටර්ස් කියලා જાතියක් තියෙනවා. ඒ රිපීටර්ස් තමයි ඔය කදු වල හයි කරලා තියෙන්නේ ටවුන් වල. ඒ රිපීටර්ස් වල බලා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම නෙට්වර්ක් ටවර් වල මෙන්න මෙහෙම රවුන්ඩ් දැකලා තියෙනවද? ඔන්නම රවුන්ඩ් කෑව ගහලා තියෙනවා. අර බෝල වගේ තියෙන්නේ බෙර වගේ තියෙනවා සර්. ඔව් බෙර වගේ තියෙන්නේ. අන්න ඒවා තමයි රිපීටර්ස් කියන්නේ. ඒ මොනවාද දන්නවද කරන්නේ? ඈතින් එන සිග්නල් එක මෙයා අල්ල ගන්නවා. මේ බෙරේට වදිනවා. ඊට පස්සේ මේ බෙරේ විසින් මොකද කරන්නේ? ඈ? ෆුට්බෝල් වගේ තියෙන්නේ. ඔව් ඊට පස්සේ මෙයා මේ සිග්නල් එක නැවත වේගය වැඩි කරලා ඔන්න ඊගාව ප්‍රදේශයට යවනවා. සමහර ඕක දිහා බලලා කියනවා ඉතින් මේ තමයි ටෙලිෆෝන් කියලා. නෑ ටෙලිෆෝන් නේම ඔහොම නෙවෙයි තියෙන්නේ. ටෙලිෆෝන් වල මෙන්න මෙහෙම කණු හතරක් තියෙන්නේ. දැකලා තියෙනවද හතර පැත්තට? එහෙම තමයි ළමයි ටෙලිෆෝන් කණු වල සිග්නල්ස් තියෙන්නේ. සමහර ඒවා මෙහෙම තියෙද්දි ඉතින් සමහරු රෙන්ට් එකට ගන්නවානේ අපිට දෙන්නකෝ ඕකේ රිපීට් එකක් හයි කරන්න කියලා එහෙම රිපීටර්ස් ගහ ගන්නවා ඉතින්. ඒක ඉතින් අර සැටලයිට් එක වගේ සිග්නල් එක එන පැත්තට හරවලා ඇදලා ගන්න ඕනේ. ඉතින් ඕවා අපි කතා කරමු ඉස්සරහට තියෙන ඔය ඔක්කොම. coming soon. එහෙනම් ඔන්න දැන් අපි ලක්ෂණ 3ක් ලියාගත්තා. ලක්ෂණ 3 ලියාගත්තේ මේ කොටස් ටිකක් පැහැදිලි කරගෙන. දැන් ඔයාලට පැහැදිලි ඇති මම මේ නෝට් එක දෙන්න හේතුව. මම පොතේ ලියලා කතා කරන දේවල් වලට අමතර වැඩි විස්තරයක් මේ නෝට් එකේ තියෙනවා. ඉතින් මේකිනුත් නෝට් එක හදාගන්න, print out ගන්න පුළුවන් අය print out ගන්න, කම්පියුටරේ තියෙන අය කම්පියුටරේ දාගෙන බලාගන්න. කොහොම හරි මට වෙන්න ඕනි මම උගන්වන දේවල් සහ පිටින් දෙන දේවල් හැමදේම එකතු කරගෙන ඕගොල්ලෝ හොඳ දැනුමක් නිර්මාණය කරගන්න එක. හරිද? හරි. දැන් අපි ලියමු මෙන්න මෙහෙම. එතරම් පහලින් ලියන්න සමාවෘත කම්බි වර්ග දෙකකින් යුක්ත වේ. සමාවෘත කම්බි වර්ග දෙකකින් යුක්ත වේ. සර් ලක්ෂණයක්ද? නෑ ඒ ඔක්කොම ඉවරයි. ආයි රූලත් ඇරලා ලියා ගන්න. සමාවෘත වයර වර්ග දෙකකින් යුක්ත වේ. මෙතන තියෙන්නේ ඇබරි යුගල රැහන් වර්ග දෙකකින්. සමාවෘත වයර වර්ග දෙකකින් යුක්ත වේ. පළවෙනි එක නොඇසුණු ඇබරු කම්බි නැත්නම් ආවරණය නොකළ ඇබරි යුගල රැහන්. මේකේ තියෙන නමම ලියන්න එපා. ඉතින් හරි නෑනේ ඒ නම ඔකේ තියෙන හින්දා අපි අනිත් නම ලියමු. නොඇසුණු ඇබරු කම්බි. නොඇසුණු ඇබරි කම්බි. නොඇසුණු මේ තියෙන්නේ නොඇසුණු වැහිලා නෑනේ ෂීල්ඩ් එකකින් කොෆර් එකකින් ආවරණයක් නැහැ. නොඇසුණු අපි ඒවට ඉංග්‍රීසියෙන් කියනවා unshielded twisted pair. ලියා ගන්න. unshielded twisted pair. කෙටියෙන් කියනවා UTP. UTP. හරි දෙවෙනි එක වැසුණු ඇබරු කම්බි. වැසුණු ඇබරි කම්බි නැත්නම් ඇබරු කම්බි ආවරණය කළ ඇබරි යුගල රැහන් කියලා පොතේ මේ ටියුට් එකේ මේ නෝට් එකේ තියෙනවා. ඔයගොල්ලෝ ලියාගන්න
වැසුණු ඇබරු කම්බි. ඒවට කියනවා shielded twisted pair STP. ඉතින් ඔය දෙකේ වෙනස තියෙන්නේ ප්ලාස්ටික් ආවරණයට යටින් මෙටල් ෂීල්ඩ් එකක් තියෙනවා. මෙටල්. ඒ මෙටල් ෂීල්ඩ් එක භාවිතා කරාම ළමයි තවත් මේ වයර් එකේ බාහිර සංඥා සමග එකතු වෙන එක අඩු වෙනවා. ඉතින් මේ වයර් එක ගණන් STP එක ගණන් UTP එක ගණන් අඩුයි. ඒක ඉතින් අපි භාවිතා කරන ස්ථානය අනුව වයර් එක තෝරගත්තාම හරි. පැහැදිලිනේ? අපිට මොකටද ඕනි කියලා. නැතිනම් unshielded twisted pair එක පේන්නේ මේ විදිහට, shielded twisted pair එක තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මේක ගැන ඔන්න හොඳටම රූප සටහන් එක්කම මේ නෝට් එකේ බලා ගන්න පුළුවන්. එතකොට UTP ගැන තව තියෙනවා සාමාන්‍ය දුරකථන රැහැන් වල දක්නට ලැබේ. සාමාන්‍ය දුරකථන රැහැන් වල UTP තියෙනවා. ඒ වගේම මිලෙන් අඩුය. ස්ථානගත කිරීම පහසුය. විද්‍යුත් චුම්බක නිරෝධනයට ලක් වේ. electromagnetic interfaces EMI ලක් වේ. EMI කියන්නේ මොකක්ද? ඔය EMI එකක් ගැන අහලා නැද්ද මීට කලින්? EMI දැකලා නැද්ද? ඔය බලන්න EMI කියන එක මතක කට්ටිය ඉන්නවද කියලා ෆිල්ම් එහෙම බලන කට්ටිය. ඔය EMI එකක් තිබ්බ එක ෆිල්ම් එකක් මට කියන්න. අපිට ෆිල්ම් එකක් හරි බලලා තමයි මොනවා හරි ගන්න තියෙනවා නම් දෙයක් ඒක ගන්න ඕනේ. ඔය EMI කියන එක මොකක්ද? ඔය EMI කියන ඒවා සූර්යාගේ ඇති වෙනවා. ඉලෙක්ට්‍රොමැග්නටික් ෆීල්ඩ් එක. ඒවා පරීක්ෂා කරලා බලන්න තමයි ඔය පාකයානාව සූර්යයාට යවුවේ. ඔය 2007 වගේ 2000 මතක නෑ හරියට 2007 වගේ අවුරුද්දකදී සූර්යයා විසින් ඔය EMI එකක් නිකුත් කරනවා. එයාගේ ළමයි ඇති වෙන ලොකු මේ මොකද්ද ලෝදිය වගේ නේ තියෙන්නේ. ඒ ඇති වෙන EMI එක දිගට අපේ ළමයි සෞරග්‍රහ මණ්ඩලයේ පුරා ශනිකව පැතිරෙනවා. ඒකේ බලපෑමට ඕගොල්ලෝ දන්නවද? තප්පර ගානකට අපේ ඔක්කොම ෂට් ඩවුන් වෙනවා. ලංකාවට ලොකුට බලපෑවේ නෑ අපි සමකය ආසන්න නිසා. නමුත් ඇමරිකාව මැද පෙරදිග රටවල් කියන්නේ යුරෝපියන් කන්ට්‍රීස් වල ඉන්ටර්නෙට් කනෙක්ෂන් තප්පර ගානකට නැති වෙනවා. කරන්ට් එක තප්පර ගානකට නැති වෙනවා. එහෙම වෙන්නේ EMI එකේ බලපෑම නිසා. ඉතින් ඔය EMI එක කියන එක අපිට හම්බෙච්ච එක තැනක් තමයි දැන් ඉවරයි පන්ති. මෙතනින් ඉවර වෙනවා. EMI එක හම්බෙන එක තැනක් තමයි Fast and Furious. Fast and Furious ෆිල්ම් එකේ කාර් එකේ තියාගෙන ඔය EMI එකක් අරගෙන යන්නේ අර හිම උඩ අයිස් ගල් වෙච්ච තැන. ඒක ගහපු ගමන් මොකද වෙන්නේ? EMI එක ඔන් කරපු ගමන් උඩ තියෙන ප්ලේන් වල පවා ඉලෙක්ට්‍රික් ශක්තිය විද්‍යුත් ශක්තිය නැති වෙනවා. බලන්න විද්‍යුත් චුම්බක නිරෝධනය. නිරෝධායනය කියන්නේ අපි නැති වෙලා යනවා. කෝල් එකක්වත් මොකුත් ගන්න බෑ. ඊට පස්සේ ඔය EMI තියෙනවා 100 TV series එකේ. මේ ගොඩක් ෆිල්ම් වල මේවල් තියෙනවා ළමයි. ඉතින් ඔන්න ඒ EMI එකක් ගැහුවොත් මේ UTP වයර් ඒවට ලක් වෙනවා. ඒ කියන්නේ ඒ වයර් එක ඇතුලෙන් කරන්ට් එක යන එක නතර වෙනවා. ඒතකොට සිග්නල් ඔක්කොම අඩාල වෙනවා. ඒ බලපෑම UTP වල තියෙනවා. ෂීල්ඩ් එක නැති නිසා. එතකොට STP වල කියනවා ලෝහ හැඩපටිය පොපෝ නිරෝධනය අඩු කරයි. මේ නිරෝධනය අඩු කරයි. නිරෝධනය වෙන්නෙම නැහැ කියන්නේ නැහැ. අඩු වෙනවා මෙටල් එක නිසා. ඒ වගේම මිලෙන් අධිකය තද සහ බර ගතියින් යුතු නිසා භාවිතා කිරීම අපහසුය. ඉතින් ඔන්න ඕක තමයි UTP සහ STP වයර් ගැන ඔයගලන්ට ලොකුවටම කියන්න තියෙන්නේ. ඒ වගේම ඔය වයර් කනෙක්ට් කරන්නේ RJ45 කියන කනෙක්ටර් එක හරහා. අපි ඒකත් ලියා ගමු ළමයි. මතන තරුවක් දාලා
ලියාගන්න මෙම කම්බි ජාලගත උපාංගයකට මෙම කම්බි ජාලගත උපාංගයකට UTP නේ සම්බන්ධ කිරීම සඳහා මෙම කම්බි ජාලගත උපාංගයකට සම්බන්ධ කිරීම සඳහා මාතෘකාව මොකද්ද UTP ද? නෑ මාතෘකාවක් නෑ නිකන් තරුවක් දාලා යටින් ලියාගන්න. මෙම කම්බි ජාලගත උපාංගයකට සම්බන්ධ කිරීම සඳහා RJ45 සම්බන්ධකය යොදා ගනු ලබයි. එක වයර් එකක් ගැන මෙච්චර වෙලා කතා කරේ හොඳේ. මම මේ වැඩිපුරත් එක්ක ඕගලන්ට කතා කරන්නේ දවස් දෙකක් කරන හින්දා. හරි දැන් ගොඩක් අයට පන්ති පටන් ගන්න ඕනේ ඉන්න පුළුවන් නම් කමක් නැහැ මට තව පොඩි කැලලක් තියෙනවා කියා දෙන්න ඔය ඒක මට මතක් කරන්නකො මං සිකුරාදර කරන්න. ඒ කියන්නේ මේ වයර් ළමයි කඩේට ගිහිල්ලා ගන්නකොට ඇබුරුම යුගල කම්බි කිලිල්ලන්න බෑනේ. ඒකට මං කිව්වා වලට cat 2 cat 3 cat 4 cat 5 කියලා නම් තියෙනවා ළමයි. දැන් ඔයගොල්ලන්ගේ ගෙදෙට්ට ගේනකොට ඔයාලට කියන්න ඔයගොල්ලෝ කම්පියුටර් එකට මේ වගේ වයර් එකක් වань කඩේට ගිහින් කියන්න ඕනේ cat කියලා. ඒ cat 1 cat 2 3 4 5 කියන අංකත් එක්ක ළමයි වෙනස් වෙන්නේ දත්තවල සම්ප්‍රේෂණ වේගය. දැන් cat 2 වලින් පටන් ගන්නෙ cat 2 වයර් එකක මෙගාබයිට් 4යි අපිට සම්ප්‍රේෂණය කරන්න පුළුවන්. මීටර 100ක වයර් එකක. ඒතර cat 7 වල GB 10ක් ගෙනියන්න පුළුවන්. දන්නවද? cat 7 වයර් එකක GB 10ක් ගෙනියන්න පුළුවන්. ස්පීඩ් එක. හැබැයි ගණන් වැඩි. හරිද? හැබැයි ගණන් වැඩි. එහෙම වයර් එක නිකන් ගහුවා කියලා එහෙම යන්නේ නැහැ. ඒවට තමයි තව බාහිර උපාංග සම්බන්ධ කරන්න ඕනේ. ඉතින් ඔය නෙට්වර්කින් ඉගෙන ගනිද්දි නෙට්වර්කින් ඩිග්‍රී එකක් කරනකොට මේ හැමදේම කියලා දෙනවා. නමුත් මෙතනදී ඔයාලා ඉගෙන ගන්න ඕනේ මේ වයර් වර්ග ටික සහ මේ වයර් වර්ගවල වේගය. ඉතින් අපිට chart එකක් තියෙනවා. මම මේ chart එක සිකුරාදට දෙන්නම්. කවුරු හරි මට පටන් ගනිද්දිම මතක් කරන්න අර chart එක දුන්නේ නැහැ කියලා. හරිද? එතකොට මම මේ chart එක ඔයගලන්ට දෙන්නම්. chart එක දීලා අපි ඊට පස්සේ දෙවෙනි වයර් එකට යන්. දෙවෙනි වයර් එක අපි සමාක්ෂයවත් coaxial cable කියනවා. ඔය ඇන්ටනා වයර්. ඊට පස්සේ අපි තුන්වෙනි වයර් එක විදිහට fiber optic වයර් එක ගැන කතා කරනවා. එතකොට fiber optic ගැන කතා කරද්දිත් ඕගලන්ට මම fiber optic ගැන සම්පූර්ණ වීඩියෝ එකක් පවා පෙන්නලා කොහොමද fiber optic වැඩ කරන්නේ කියලා ඒකෙත් අපි උපරිමයටම කතා කරමු. ඒතකොට ළමයි අපිට මම ඔයාලට කිව්වා මේ පාඩම අපිට ජීවිතයට සම්බන්ධ ටිකක් අනිත් පාඩම් වගේ නෙවෙයි ළමයි ටිකක් අපිට රසවත් ඇත්තටම ICT කියන්නේ මොකක්ද කියලා දැනෙන එහෙම පාඩමක් නෙමේක. අපි කතා කරේ තාම දවස් 4යි. ඉතින් ගොඩාක් ඉගෙනුවේ නෑ තාම අපි මේ තියරි කොටස් වල පිටු 3-4ක ඉන්නේ. ඉතින් මේ පිටු 3-4 ඉගෙන ගන්නත් අපිට පැය කීයක් ගියාද කියලා බලන්නකෝ. ඉතින් මට ওই නම් මේකට හයියෙන් ඇදගෙන යන්න තිබ්බා. මොකටද එහෙම? කර්මනේ ඒවා. එහෙම කර්මයක් ගෙවන්න ඕනේ නෑ. ලස්සන පාඩම් ලස්සනට ඉගෙන ගමු. දුවන පාඩම් දුවලා ඉගෙන ගමු. නේද? නිදිමත පාඩම් නිදාගෙන ඉගෙන ගමු. එහෙමනේ වෙන්න ඕනි. එපා වෙන පාඩම් එපා කරගෙන ඉගෙන ගමු. ඉතින් වෙන මොනව කරන්නද? අනිසා ලස්සන පාඩමක් අහුවෙච්ච වෙලාවක අපි ඒක ලස්සනට කරමු. නේද? ලස්සන තියෙන්නේ භුක්ති විඳින්නනේ ආදරේ තියෙන්නේ කරන්නනේ. දුක් තියෙන්නේ විඳින්න. ඉතින් එහෙනම් අපිට හදිසියක් නෑ අපි නිසර යන්. ඕගොල්ලෝ මේ නෝට් එක බලාගෙන ඉස්සරහට යන්න. හරිද? මෙතන තව ඉස්සරහට අපිට කරන්න තියෙනවා මේ දෙයිගාට කතා කරන්න තියෙන coaxial cable. ඒතර මෙතන මේ නෝට් එකේ ඉස්සරහට ඔන්න coaxial cable එක ගැන සහ ඒව සම්බන්ධ මේ ඔක්කොම රූප සටහන් මේකේ තියෙනවා. ඒතර සිකුරාදා අපි මේ ටික කතා කරනවා. කෙනෙක්ට ඉතින් මේවා මේ විදිහට කියවගෙන එහෙම එන්න පුළුවන්. ඒතකොට මම මේවා පැහැදිලි කරනකොට ඔන්න හොඳටම මේවා තේරෙයි. හරි. මම මෙතනින් එතකොට රෙකෝඩින්